මුලින්මත් රාත්‍රියක් ප්‍රියදර සංගමශීලී සංගීත ප්‍රේම මිත්‍ර මිත්‍රනි. ඉතින් මානවර මම අද රස දෙන හදක රස කාමිත්වය. හැමදාම ඉතින් අද වගේ දවස් වේවා කියලා ප්‍රාර්ථනා කරන සතිපතා අපි චිරත් කාලින සබදකම් අපි හැමදාමත් අපි වැඩි වර්ධනය කර ගන්නවා. කොමාරි සංගීතයේ ගීතය මූලික කරගෙන අපි ජීවිත කතිකාවක් කතා කරනවා හැමදාමත් ඔබගේ හදවතට යාබදව. මේ වගේ මේසා විශාල රසික ජන සමූහයක් සතිපතා හමු වෙන්න ලැබීම විශාල සතුටක් එකම මට්ටමේ තියාගෙන ඉතින් මේ තවත් එවැනි මනෝරම්‍ය ප්‍රාසංගික සංගීතමය අත්දැකීමකට අපි මේ සූදානම් වන්නේ. අද තවත් දන්න කියන වෙනස් කෙනෙක් අපි අඬ ගහගෙන ආවා ඔබේ ගෙදරට. පරිසමාප්ත උගතෙක් දීප්තිමතෙක් ස්වකීය විශ්වයේ ස්වකීය වෘත්තේ ඒ වගේම නිල වශයෙන් තම වෘත්තියට සුදුසුකම් ලබාගත් කෙනෙක්. අධ්‍යාපනයනුත් වේදිකා නාට්‍ය ටෙලි නාට්‍ය ඒ වගේ සිනමා රූපී මාධ්‍යවල තම රංගන වෘත්තියෙන් කුසලතා පාඩ මෙන්ම තමා දන්නා වෘත්තිය අනාගත පරම්පරාවට කියාදෙන ගුරුවරයෙක්. අපි කවුරුත් දන්න වත්මනේ අතිශය ජනප්‍රිය කාර්යබහුල රංගවේදියෙක් ප්‍රසන්නජිත් අබේසූරිය තමයි අද අපේ රස දෙන හද. ආයිබෝවන්. ආයිබෝවන්. මේ දවස්වල මේ දැන් අමුතුවෙන් වෙන වෙන දේවල් අපිට කතා කරන්න අත්‍යවශ්‍ය වෙන්නේ තලමල පුබු දන්නා පහු මහන්සි ගන්නවා කියලා සහ පුහුණුවීම් ආරම්භ කළ කියලා ආරංචි. තලමල පිපිලා ජයලත් මනෝරත්නයන්ගේ නාට්‍යයක් 1988 මම හිතන්නේ මුල් වරට රඟ දැක්වුණේ. ඉතින් මනෝරත්න මහත්මයා ඒකේ ප්‍රධාන භූමිකාව රංගපෑවා රන්බර්ණා ගුරුන්නාන්සේ ලෙස. එතුමා අසනීපුණාම මට කතා කරලා කිව්වා සනීප වෙලා එනකන් ටික කාලයක් මේක කරපන් කියලා. නමුත් ඉතින් එතුමාට ඒ අසනීපෙන් ගොඩ එන්න බැරි වුණා. එතුමා ජීවිතක්ෂයටපත් වුණා. ඉතින් දැන් මේ දවස්වල ඉදිරියේදී දර්ශන වාර අපි එක දර්ශනයක් ගිය අවුරුද්ද පැවැත්තුවා. මේ වසංගත තත්ත්වයේ දර්ශන වාර නාට්‍ය රංග දැක්වීම නැවතිලා තියෙන හින්දා නාට්‍ය දර්ශන වාර රංග දැක්වුන්නේ නැහැ. නමුත් ලබන මාසේ දර්ශනයක් තියෙන හින්දා දැන් අපි මේ දවස්වල පුහුණුවීම් කරගෙන යනවා. තලමල පිපිලා පමණක් නෙවෙයි ඒකේ මම තමයි මනෝරත්න මහත්තයා රඟපාපු චරිත රඟපාන්නේ. ඊට අමතරව ගුරුතරුව සඳගිර ගුරුතරුව අන්දරේලා වගේ නාට්‍ය සේරම එතුමන්ගේ චරිතවලට අලුත් නළුව වෙනත් නළුව ආදේශ කරමින් පවත්වගෙන යන්න උත්සාහ කරනවා. පිනොදුරු කාලේදී අපිට මේක සජීවීව දැක බලා ගන්න පුළුවන් වෙයි. මොකද වේදිකා නාට්‍ය ක්ෂේත්‍රයේ පෙම්බන්දින අතිවිශාල පිරිසක් ශ්‍රී ලංකාවේ ඉන්න බව මේ පෞගේ දවස්වල තිබිච්ච ප්‍රවණතාව ඉතාමත්ම ඉහළයි. මේ මේ කොවිඩ් එන්න පෙරාතුව ඇත්තටම හොඳ ප්‍රේක්ෂක ප්‍රතිචාරයක් තිබුණා. හොඳ ප්‍රේක්ෂක පැමිණීමක් තිබුණා වේදිකා නාට්‍ය සඳහා. ඒක තවදුරටත් අපිට කරගෙන යාමට හැකියාව ලැබෙවා කියලා ප්‍රාර්ථනා කරනවා ප්‍රසන්නජිත් ඒ කාර්යයන්හි මූලිකයක් වන නිසා. කීත හතක් තෝරා ගැනීම කොහොමද කරේ? කීත හතක් ප්‍රියතම ගීත හතක් ක්ෂේත්‍රයේ ඉන්න අතරේ ඔබට වේදිකාවේ මේ කෙරවලේ ඉඳන් එහා කෙළවරේ ඉන්න රසිකයා වෙනුවෙනුත් ගයන් වෙනවා මයික්‍රොෆෝන රහිතව ඒ ඒ ඒ ඒ හැදෑරුම ඒ පෙරහුරුව තමයි මේ අනිවාර්යෙන් ගායන ක්ෂේත්‍රයට ගීතයක් කියන ගායකයෙක් හැටියට මොන හරි කරනවා නම් කරන්න තියෙනවා. ඔව් මට මේ වාසනාව ලැබුණා එහෙම සංගීතයේ බහුලව භාවිතා වෙන ගීතම් බහුලව තියෙන නාට්‍ය ගණනාවක වේදිකාවේ රංග දක්වන්න. ඉතින් මම හරි සතුටු වෙනවා පෞද්ගලිකව මම ගැන ලංකාවේ ඉන්න විශිෂ්ටතම නාට්‍යකරුවන් මහාචාර්ය ඉදිරිවීර සරච්චන්ද්‍ර එතකොට හෙන්රි ජයසේන සෝමලතා සුබසිංහ ආර් ආර් සමරකෝන් ඊළඟට කේ බි හේරත් පරාක්‍රම නිරැල්ල ජයරත් මනෝරත්න වැනි යුග ගණනාවක විශිෂ්ටයන්ගේ නාට්‍ය ගණනාවක රංග නිර්දායකයන් ඒ වගේම දයනන්ද ගුණවර්ධනයන්ගේ නාට්‍යවල යම් යම් අංශ සඳහා සහභාගීන් ඒ සේරම අත්දැකීම් එක්ක මේ නාට්‍ය රචනය අධ්‍යක්ෂණයත් මං කළා. ඉතින් මං හිතන්නේ මේ ගායනය අද මෙතනට ඇවිල්ලා ගීත ගායනා කරන්න කිසියම් සුදුසුකමක් ලැබෙනවා නම් ලබන්නේ සරච්චන්ද්‍රයන්ගේ නාට්‍යවල විශේෂයෙන්ම මනමේ සිංහ භාවය ඇතුළු සෑම නාට්‍යකම වගේ මම රඟ දැක්වුවා. ඒවැ ගායනය බහුලව භාවිතා වුණා. ඉතින් මේ වගේ මේ බොහොම මේ තාක්ෂණයත් එක්ක නිමිති අපි වේදිකාවේ ඈතට හෙන්න කෑ ගහලා කියනවා. ඉතින් වැඩි එතකොට හොර හවු වෙනවත් අඩුයි. දැන් තමයි බය. ඉතින් මේ තාක්ෂණයට ගයනකොට තමයි අපි අඩුපාඩු පේන්නේ. ඔව්. ඒ අභියෝගයක් තියෙනවා. පළමු ගීතය අපි ගායනා කළා. ඊට පස්සේ තව කතා කරමින් ගීත ගයමින් ඉදිරියට යමු. අද ප්‍රියදර මිතුරනි අපේ සහෘදය ඔබ නිවසේ සිටින්නේ
අපි අහන්න මේ සැරසෙන්නේ එතුමන්ගේ ගීත මේ ප්‍රසන්නජිත් අබේසූරිය महाराज सतर अतिम अवितिन पिरित पेन इसिति पुतुने हुआ मल इनितिन सतर वरम देवी महाराज सतर अतिम अवितिन पिरित पेन इसिति पुतुने हुआ मल इनितिन බෙන්දන් ගෙලවට හංස පියාපත් සලමින් පලා පෙති බෙන්දන් ගෙලවට හංස පියාපත් සලමින් උඹේ පායටි සඳකඩ පහන පායලා බ්‍රහස්පති තාරකාව මුදුන් වී සරත් නුඹ ගැබ ස්වර්ණමාලි මාස අග උත් බලන්දලා ස්වර්ණමාලි මාස අග උත් ලන්දලා සතර වරම් දෙවි මහරජ සතර අතින් ඇවිදින් පිරිත් පැන් ඉසිති පුතුනේ වක් මල් කිනිත්තෙන් දෙවිඳු ඉසිවර ඇසින් බල බලා පුතු දෙස ඉසුරු මුනි විහාරය ළඟ අන්න හිඳිනවා ඉසුරු මුනි විහාරය ළඟ අන්න හිඳිනවා සතර වරම් දෙවි මහරජ සතර අතින් ඇවිදින් පිරිත් පැන් ඉසිති පුතුනේ වක් මල් කිනිත්තෙන් සතර වරම් devi maharaj satar atin evidin virit pen isiti putune puak mal kiniten megite sisra thoraganna hetu mokakda මම හිතුණා මේ වැඩසටහනට ආරම්භයක් දෙන්න ආශිර්වාදයකුත් වේ කියලා මම අමරදේව සර්ගේ ගීත අතරින් ඉතාම කැමති ගීතයක් එකක් ඒකේ නාදමාලාව පහතරට බෙරේ ඇහෙනකොට මම නාට්‍යකාරයෙක් නිසා මොදපත් අමුතු ඒකේ තියෙන ධ්වනිය මට ඇඟට දැනෙනවා එකක් මේ රචනාවේ තියෙන අපූර්වත්වයයි තනුවේ තියෙන අපූර්වත්වයයි සේරමත් එක්කම මේ මං හිතනවා මේක ආශිර්වාදයක් වෙයි කියලා මේ සතරවරම් දෙවි මහරජ සතරාතින් ඇවිල්ලා වැඩේටත් අපිට ආලෝකයක් වෙයි කියලා මං හිතන්නේ මේ මම මේ ගීතය විවිධ ඔය ප්‍රසංග වගේ දේවල් අපි ඔය ආයතනගතව එහෙම සමහර ඒවා මට සංවිධානය කරන්න ලැබුණා මම තෝරගන්න මේක ආරම්භයත් එක්ක මේක පොඩි නර්තනමය ඉබේම නැට වෙන විදිහේ අපේ සාම්ප්‍රදායික නර්තනයත් පාවිච්චි කළා රංග විඤ්ඤාසගත කරන්න පුළුවන් ගීතයක නිසා මම හුඟක් වෙලාට ඒක පාවිච්චි කරා මම මේ ගීතයට බොහොම කැමැත්තක් තිබුණා ආසාවක් තිබුණා විශේෂයෙන්ම රත්නශ්‍රී විජේසිංහ මැතිතුමාගේ මේ රචනාව තම පුරු රචනාවක් ඉතින් අමරදේවසේ ඒකට දාලා තියෙන තනුවයි ඒ ගායනයයි ඔක්කොම එක මේ මම බොහොම කැමති ගීතයක් ඉතින් ඒක නිසාම තමයි පළවෙනිම මේක කියන්න ඕනේ කියලා මට හිතුනේ විද්‍යාවෂයන් වලින් තමයි සම්පූර්ණ ජීවිතය හදාගන්න තියෙන්නේ ඊට පස්සේ කලා විෂයන් පැත්තට හැරිලා එක පාට
अबे अब अब वे कहने बूमन एक रूप तरह दिनों खालेंगे कर खाला क्या मिहे मैं मामा सामान्य पहले विभाग टेही टी वैल्लम पिटी विद्यावर्तने विद्यालय सामान्य पहले प्रतिपालिता मुहूर्त मट्टे में तीन हमों में तो आप टो वो तेरी निन्ना निकाले अपने में ना अपने तेरे गुरु वरुते आप यो मामा अपने हुंदे मरिसार सिब हाथर दिना साइंस कर रहे हैं बायो साइंस कि मावा साइंस करने हो ना वैने स्कूल के टाइम ना कोटिगावत राज सिंह विद्यालय टक गया बायो साइंस वाले तो मैं दे मिति निकाले सब्जेक्ट हाथर कारे सू बॉटनी केमिस्ट्री फिजिक्स हाथर इगन कांडे इतनी पानी टक गया टम को तो मामे ये तो वोटा नाट कला वोटे याम याम संबंध कांती ना नाट टोल्ट आनवा इतनी कला वाले गी थी मिलो दान्य तीरें ने फिजिक्स केमिस्ट्री को फिजिक्स को हम मारना होगी अबे सू बॉटनी वोटा मुकद्दो आशा वा तिब्बा इतनी नमूद को हमारी विभागे उन्न मेन ती दी पासल का मना टिका अडुपाने हुना नमूद को हमारी अंतिम मोती गिल्ला एडमिशन ने कर अरगे ने विभाग रिलीव ऑफ सस्पेलेट सू पोंटी दिकटे वहीं तने एस दिका कगे तो कोई तीन पास हुना अरा दिका फेल इटे पासे एंगलुम कर्मांत क्षेत्री ती मर रस्सावक करके नीटी अवुरुदु गाना इटे पास्से तमाई अवुरुदु दहातुनकट पास्से मम एंगलुम कर्मांत क्षेत्री විදායක ශ්‍රේණී ඉතාම හොඳ රසාවක් කරමින් ඉඳද්දී මට මිතුණ මේක හරියන්නේ නැහැ මම නාට්‍යකාරයෙක් වෙන්න නම් තව මොනව හරි ඉගෙන ගන්න ඕනේ ඒකට තව බලපෑමක් වුණේ 1989 මම පළමු නාට්‍ය මගේ දුක් ගන්නාරාල කියන පළමු නාට්‍ය රචනය සහ අධ්‍යක්ෂණය කළා ඒකට තවම ප්‍රේක්ෂක සහාය ඉහළ ප්‍රතිචාර විචාරක ප්‍රතිචාර ලැබුණා සම්මාන ලැබුණා ඒක මහාචාර්ය රංජනී ඔබේසේකර මෙතනදී ඇමරිකාවේ කාලේ හිටියේ तुम्हें लंकाट आपके नाट्य देखा एक इंग्लिश पर्वर्तने करा दीदा फ्रांस भाषा पर्वर्तने नाट्य लू प्रतिचार मठाध्यान सह विशेष मगे गुरु वरुण सोमलता शुभ सिंह मेथिनी महाचार्य सुनील हरिरत्न मगे आए मगे मित्रन गुडकाय मठ हेमति सिंह बाईन ब निकांग मटिना काम प्रतिना डिग्री काकेल इतना आशीर्वाद मम अदर आहित पहुदा रस्सा हस्सेला आप वृद्धातुन गट पास सस्पेल है देर कला विषय तीन कैंपस गिया व्यापत्र अनु हतरे बंदे अनु तुने बंदी उन्न मेन तीद रस्सा हस्सेला ए लेवल करा अनु तुने कुमारी प्रतिपल अंबेला विश्वविद्यालय मगे लघुपुत अंबेला वृद्ध दहातुन बाल शिष्योते ಅವರುದು ದೊಲಹಾಕ್ ಬಾಲೆ ದಾಹತುನಕ್ ಬಾಲೆ ದೊಲಹಾಕ್ ಇದರ ಬಾಲ ದರ್ವಾ ದಾಹತುನ ಬಾಲ ಆಯ ಮಾವ ರೆಕ್ಕರ ದರ್ ದನ್ನಾಯ ಆತಿಂದಲ ನೋದನ್ನಾಯ ವೇಲ ಮಾವ ವೆಡಿಪುರ ರೆಕ್ಕರ ಹೌದು ತಂ ವಶಂ ಸದಾ ಕರನ್ನ ದೆನ್ ಕಾರ್ಯ ಅತ್ತರ ಮತಕ್ ಕರನ್ನ ಪುಡುವನ್ನ ಈ ಆಯ ಮೇ ವಿಶೇಷಂ ಕೊಲಂಬ ವಿಶ್ವವಿದ್ಯಾಲಯ ಏಕಾಲಿ ಶಿಷ್ಯ ಹೆಟಿಟಿಟಪು ಅದ ಲಂಕಾವಿತಾಮ ಇಯಲ ತಲಿ ಆಯ ಮಹಾಚಾರ್ಯ ಲಿಯನಗೆ ಅಮರ ಕೀರ್ತಿ ಆಚಾರ್ಯ दम्म दिशा नायक इतकोटे अभी चित्रपट अध्यक्ष सत्यजित माइटिपे इतकोटे मंत्री वरेकन अभी करुणारत्न पर्णविता इतकोटे अभी वयंब पलाते अमतितुमा जयसिरी जयशेखर जयसिरी जयशेखर उक्कुम शिष्य अभी उक्कुम हर यालू मम इंकलोत्ते वेडिपुर नाट्य वोल्ट गील संबंध ना कोलंब मगे कोलंब सिद्धार्थ अभी හන්දෑවට එකතු වෙන්න ඉතින් අපි අර වලබහිනවා කියන්නේ සෙට් එක හන්දෑවට. ඉතින් අපි එකතු වෙලා ගීත ගායනවා නාට්‍ය ගැන කතා. ඉතින් මුන් හැමතිස්සෙම බයිනවා බෝ වකී කී මෙතන ඉන්නේ. එන්න කැම්පස් එකට ඇවිල්ලා විශේෂයෙන් සතජීත් මායිටිපේ මට හරියට උදව් කරා. ආපහු කරන්න කියලා විභාගේ මහාචාර්ය අර්ජුන පරාක්‍රම එතුමාගේ කාමරේ මට දුන්නා. හාමුදුරු නමක් සෙට් කරලා මෙන්න මේ හාමුදුරු මේ හාමුදුරුනේ මූට උගන්නන්න කියලා අර්ජුන සර් කතා කරන්නේ ටිකක් පරුෂ වචන එහෙම භාවිත කළා කියලා මට මේ කියලා පරුෂ වචන කුත් කියලා මුතු ගන්නන්න කියලා බෞද්ධ ශිෂ්ටාචාරය හාමුදුරුවෝ ගන්නවා දේශපාලන විද්‍යාව ගන්නන තව ගෝලෙක් විශ්වවිද්‍යාලයෙන් මරන් දුන්නා මම හිතන්නේ ලංකාවේ එකම ඒ ලෙවල් ශිෂ්‍යාවෙන් නැති විශ්වවිද්‍යාලයක් ඇතුළේ ටියුෂන් ගිහිල්ලා ඉතින් සත්‍යලා පරණෙලා ඔක්කොම මට උදව් කරා හොඳ මිත්‍රයෝ ඉතින් ඒ කට්ටිය මම එහෙම उदाव कर कैंपस एंड की कैंपस आवाम मित्रों ने ऐतिन अरे मट सीनियर सैकंड इयर बच्चे के ऐतिवन पुदूम सत्ट रेकर पुदूम सत्ट मेकल मगे मे उड़ राहुल हरी मैं इसमें राहुल तीन मगे राहुल हरी प्रश्न
රාහුල් කපණ්ඩේපේ ආදුනිකයෝ වෙන මේ ශිෂ්‍ය වෙනකොට ඉතින් තෝයට ගලවා කැපාගෙන නැත්නම් රුපියල් 1 කාසි දෙකක් කියලා එක එක ගලවනවා කියලා කියනවා. ඉතින් මම ඉතින් මම ඉතින් හරි දැන් ඔබතුමන්ලට මගේ රාහුල ගැලවීමේ මොනවද ලැබෙන්නේ? රාහුල ගැලුණා මේ රටේ ඔක්කොම ප්‍රශ්න විසඳන නම් මම ගලවන්න. ඒ වගේ එක එක තර්ක කියලා අන්තිම උන් මැඩ වෙනවා මාත් එක්ක කතා කරලා ඉතින් ආ උන් රැග්ගෙන අන්තිම මම ඉතින් දැන් මෙහෙම හරි අපි කරමු ගලව ගලව රාහුල ගලව පොඩ්ඩක් ඉන්න රුපියල් කාසි දෙකක් තියෙනවා දැන් ඉන්න ඒවා කාසි දෙක හොයාගෙනකම් මං අහන්නේ දැන් මොකක්ද කියන්නකෝ ඉතින් මේ විශ්වවිද්‍යාලයෙන් ශිෂ්‍ය ප්‍රශ්න විසඳනවාද මොමුගේගේ ටිකක් ඉතින් එහෙම දැන් කකා ඉන්නකොට රැග් කරන්න එළ දවසක මං කව මේ කන කොට රැග් කරන්නේ නැහැ ඔයගොල්ලෝ රැග් එක ගැන ඉගෙනගෙන ඉන්න කි ඉස්සෙල්ල පොඩ අර ඔයගොල්ලන් ඒව අයියලකින් අහගෙන ඉන්නකො කන කොට රැග් කරන්නේ නැහැ තිරිසන් සතුකට මුකුත් කරන්නේ නැහැ පොඩ ඉන්න දැන් නෑ නෑ ඔහොම කන්නේ කන්නේ මෙහෙම කියලා කි කි එක කියනවා ඔබතුමා පෙන්නන්නකො කන හැටි පොඩ්ඩක් මම දැන් මම මට දැන් දන්න මුන් කන්න දෙන්නේ නැද බඩගිනිනේ මම ඉතින් අපි නම් මම නම් කන්නේ මෙහෙමයි දැන් මෙහෙම අනලා මෙහෙම කනවා කී කී කටවල් පහක් හයක් කනවා ඉතින් එහෙම රී අමාරුවෙන් බේරගෙන හිටියා හැබැයි කොළඹ විශ්වවිද්‍යාලේ මම මුලින් ආවේ අවුරුද්දක් හිටියා කොළඹ අවුරුද්දක් ඉන්නකොට මට තේරෙනවා මේ පරක්කු වෙලා මේ නාකි වෙලා ඇවිල්ලත් වැඩේ කරගන්නම් වෙන්නේ මම ලොකු කමර සෝෂියොලොජි IR එහෙම සබ්ජෙක්ට් තෝරගෙන වැඩේ එනගෙන එන තැසියක් තියෙනවා මං අර්ජුන පරාක්‍රමස ඒ කාලේ ඩීන් කොළඹ කැලණියේ ඩීන් චන්ද්‍රශ්‍රී පල්ලියගුරුස දෙන්නම අඳුරන නිසා දෙන්නගෙම ලියුම් දෙකක් හුමාරු කරගෙන අවුරුද්දක් ආයි බැච් මිස් කරලා ආයි කැලණියට ගියා කැලණියට ගිහිල්ලා ආයි මුලින්දලා ෆස්ට් ඉයර් එකේ ඉඳලා ඉගෙන ගත්තා ඒක මේ සංගීත ක්ෂේත්‍රයට සම්බන්ධිත අපූර්ව කතාවක් කියන්න ඕනේ ඔස්ටින් මුනුසිංහ සංගීතවේදියානන්ගේ පුත්‍රයා තරුපති මුනුසිංහ අපි ඉස්සෙල්ලම ඔස්ට්‍රේලියාවේ ගෙදර යනකොට තරුපති බබා ඉතින් මෙහෙම බෝල් ගෙඩිය වගේ තරු පොඩි බබෙක් දරුවෙක් ඔය කතාව අපි ඊළඟට කියමු ඒක මතක කියාගෙන ඊළඟ ගීතේ මොකද්ද තියෙන්නේ තෝරගන්න ආලෝක පතුරා ගීතය අහලා අපි කතා කරමු ටිකක් සුට්ටක් කතා කරපු නිසා හර්බර්ට් එම් සිනිවටත් මේ කී රචක සිර සිනානත් දැන් තමයි සංගීතවත් කට ගායනා කරන්නේ හඳපාන චිත්‍රපටයේ ද අතුරත් උනේ आलोक पत्र गीत हंदपान चित्रपट अभी गीते गायन कल प्रसाद कथा कर प्रसन्नजीत अभी सूर्य अद मे अब आप रसवत्कराने मानो ममी हों कथांतर तीन हों गीत अत्र गायन कर गीत गायन गम कथाकर कथाकरण गम गायन कर मे पुडक यहाँ मेहा वेहिकल अपने हितुना मुगद कथाहण ग्योत्थ्यम तेगे दिगट रसकथा तमें तीन अभी बहुत सकें अभी हिमीट कथागर गण प्रसन्नजीत इलांग गीत आलोके पात्र प्रकट गीत वबा अभी कौरुत्ता
කොසියොතුන් හඬන්නේ මොනරුන් රඟන්නේ නෑ ඔවුනුත් නිදියාගනි කොඳ මල් සිනාසේ විල් නිල් ජලාසේ රණ හංසයෝ පීනති සඳකෙන් බිබී නැවෙති කිංකිණි නොසොල්ලා නටමින් වරෙල්ලා සුර කෙල්ලනේ ඇනිදී මගේ මැණික සුවසේ නිදී කිංකිණි නොසලා නටමින් වරෙල්ලා සුර කෙල්ලනේ ඈනිදි මගේ මැණික සුවසේ නිදි මේ ගීතේ මම හිතන්නේ යටිපෙළ කතාවක් තිබෙනවා ඒක පොඩ්ඩක් කියන්න ඕක ඔව් මේක මේ රොබර්ට් සිනරත්නයන් සිනරත්නයන් ලියලා තියෙන්නේ මේක සිසිර සේනාරත්නයන් සංගීතවත් කරපු ගීතයක් මේ හඳපාන චිත්‍රපටිය තාම ජනප්‍රිය ගීත රාශියක් තිබිච්ච චිත්‍රපටියක් සිසිර සේනාරත්නයන්ගේ මේ පළවෙනි संगीत अध्यक्ष ने कर चित्रपटी मे वगी ताम मिहरी गीत गणना वत्ती है थिंक मे गीते एक तरह विधि दरुण इलाक्वा गीत मेन मे मन दी यूट्यूब दारती दरुनो पुटेमती मेके वेना प्रस्तुति अती पसुबी मे थिंक एक तरह पेमवती हम अन्न पेमवती रात्रि रहस्यगत पेम ඒ පෙම්වතියව හම්බෙන්න රාත්‍රිය යනකොට ඇත්තටම ටිකක් ප්‍රමාද වෙනවා පෙම්වතාට ඒ පෙම්වතා යනකොට පෙම්වතියට හොඳටම නිින්ද ගිහිල්ලා ඇයි තාම සුවසේ මහන්සි වෙලා දවස පුරාම සුවසේ නිදි ඇයව දකින පෙම්වතාට එන සිතුවිල්ලක් ලෙස තමයි මේක මේ රචනා වෙලා තියෙන්නේ පසුබිමේ තියෙන එහෙම කතන්දරයක් නමුත් මේක පෙම්වතෙක් ඒක ඒක මේ प्रसिद्ध ये प्रसिद्ध नवन संबंधतावक तुले दिए न प्रेम या प्रेम कथा राहसिकता प्रेम कथावक ऐतदात्त्य तमाई में गीते दिए इकेन इके सब्बे प्रेम है देंगे ऐ तक कूद दान ऐ के निंदर बाद आनो कर ये हंगी मारंगे ले हंगी गीते एक बोर पात तला पदु आद्य की मा पदु अनुभूति अब बोर पात कर लो ऐ के निंद होगी विंदने बॉट पत्र एक गीत बॉट पत्र वचन बॉट पत्र गीत बॉट पत्र मेहा सामान अब वर्तमान पुद गीत मेनिकलट गीत गीत खाली मेक मेक मेनिक मगी मेनिक मगी मेनिक सुवसेन अभी पलमु ग्रामेट प्रसन्न जीत अभी सूर्य कदमी प्रसवत् रात्रि कथकर නොවන මම පොතේ අද ප්‍රසන්නජිත් අබේසූරියත් එක්ක මේ ප්‍රසන්න රාත්‍රිය ගත කරමින් ඉන්නේ අපි අර කතා කරේ හිටියා මොකද තරුපති මුණසිංහ ඔස්ටින් මුණසිංහ සම්බන්ධ සිද්ධියක් මොකද නේ මම මේ අර කැලණියේ කොළඹ විශ්වවිද්‍යාලේ ඉඳලා මාරුවක් හදාගෙන කැලණියට ගියා ඉගෙන ගන්න ශිෂ්‍යෙක් හැටියට ඔව් ඒ යනකොට තරුපතිත් ඉන්නවා ඒ බැච් එකේ ආහ තරුපති පොඩි කාලේ අපි ඉතින් ඔය ඔස්ටින් සෙත් එක්ක යනවා ඒ හරි ගෙදර යනවා අපේ රංග පාසල් සේන හරි ඔස්ටින් මේ මේ ඔසේගේ පුතා මේ තරුපති පොඩි බෝල ගෙඩිය වගේ ඉතින් අපි ඔඩොක් එහෙමත් වාරනේ ඒ කාලේ මට ප්‍රසන්න අංකල් කීකේ තමයි කතා කරේ ඔව් කාලයක් ගියාම තරුපති ඒ ලෙවල් කරන්න ඉගෙන ගන්න එනවා සොමලතා සුබසිංහ රංග කලායතනෙට මේ ළමහා යොන් රංග පීඨයට ඒ ලෙවල් කරන කාලේ එතකොට අයියා වුණා ආ ප්‍රසන්න අයියා අංකල් අයියා වුණා ඊට පස්සේ ඌ නියම කාලෙට විභාග කරලා ශිෂ්‍යයෙක්ට ඉන්න මම අර අවුරුදු 13 න් පස්සේ ලෙවල් කරලා අපි දෙන්න එක බැච් එකේ ඔව් ඊට පස්සේ මචං වුණා
ඊටවසේ දැන් පාඩම් කරනදත් තරපතිලා ඒකට මාලිගාවේ ෆ්ලැට්ස් වල ඉන්න කාලේ මේ එන්න කියනදි අපි දෙන්න කතා කරගෙන සමහරට අනිත් මිනිස්සු බලන්ගෙන මුදු මුන් දෙන්න මොකෙද්ද කියලා මොකද මේ මේ ප්‍රසන්න කල් දැන් බං මේකනේ අයියේ වැඩේ තියෙන්නේ දැන් අර මේ ඔබ මේක නෑ මං කියනවා මචං ඔබ හිත වරෙන් ඔක්කොම එක වාක්‍යයක් ඇතුලේ අර ආමන්ත්‍රණ තුනම තියෙනවා කුමාරි ඉතින් මං කියන්නේ ඒක ඓතිහාසික වෙන්නේ මොකද අර එයා වැඩි ගානට වයසට ඇවිල්ලා නියම විදියට ඒලෙව කරනකොට මම පව් කරලා ගියා මට මාමා කියන ශිෂ්‍යයෙක් හිටියා ඇත්තටම නෑ දැන් එන මාමා වෙන අයත් වෙච්චිගේ හැබැයි මම ඉතින් ඒවා කිසි දෙයක් ගණන් ගත්තේ නෑ මමත් ඒ පොඩි එකෙක් වගේ ඒ වයස එකෙක් බවට පත් වෙලා ඒ රැග් වෙලා ඒ මට මගේ ඉතාම හොඳ මිත්‍රයෝ මට ඉගැන්නුවා මම උගන්නපු අය මට විශ්වවිද්‍යාලය ඇතුළේ ඉගැන්නුවා ප්‍රියංකර රත්නායකේ මගේ ඉතාම හොඳ මිත්‍රය මගේ නාටුල තිටිය අපි දෙන්න එකට වැඩ කරා ඉතින් ප්‍රියංකර පන්තියට ආවම ප්‍රියංකර මචං උබාර කියලා මතක් කරමාර මොකද්ද බං අර විජිතගේ ප්ලේ එක උඹත් හිටියේ කියලා එයා අහනවා මගේ ශිෂ්‍යයා හිටියද මං කියන නෑ සර් ඒක මේ කියලා මම සර් කියලා උත්තර දෙනවා එයා මචං කියලා තික්තරයි දිර හරි සුන්දරයි ඉතින් අංශ ප්‍රධාන හිටියේ ඒ කාලේ පැට්‍රික් රත්නායක මහත්මයා ආචාර්ය එතුමා ඒ කාලේ තමයි ලංකාවට ආවේ ආචාර්ය උපාධිය වර කරලා තොර එයා හෙඩ් ඔෆ් ද ඩිපාර්ට්මන්ට් මම ශිෂ්‍යෙක් හැබැයි මං එයාට වඩා අවුරුදු දෙකක් වැඩිමයි ආ එමේ මේ මේ ඒ කියන්නේ වැඩිහිටි පොඩි ටිකන් අධ්‍යාපනයේදී නෑ නේද ප්‍රසන්න මම තාම දැන් මම විශ්වවිද්‍යාලය ඊට පස්සේ මම සෞන්දර්යයේ ඊට පස්සේ කැලණිය ඩිග්‍රී කම්ප්ලීට් කරලා පෙන්ඩින් රිසල්ට්ස් එදී මට උගන්වන්න දැම්ම විසිටින් ලෙක්චර් වගේ ඊට පස්සේ සෞන්දර්ය විශ්වවිද්‍යාලයට ස්ථීර කරලා අපි කතිකාචාර්යවරුන්ට බඳව ගත්තා ඒ බඳව ගත්තා හැමදාම හවසට නැටුම් ඉතින් එතන සෞන්දර්ය විශ්වවිද්‍යාලය කියන්නේ නැටුම් සංගීත උපරිම තරන්නේ ඔව් ඉතින් මට ආස හිතුණා නැටුම් ටිකක් කීම ඉගෙන ගන්න ඕනේ නේද මේ හවසට දක්ෂ නැටුම් දක්ෂ පිරිමි ළමයි කවුරු හරි දෙතුන් දෙනෙක් ඉඳලා අපි තව යාළුවෝ ටිකක් සෙට් වෙලා අපි ඉතින් පහතරට නැටුම් ඉගෙන ගන්නව හවසට මේ සින්දුවක් කිය හවසට එකතු වෙලා අපි ගායනය කරන අපිට අපිත් අභ්‍යාසගත වෙනවා තවමත් ඉතින් අපි ඉගෙන ගන්නවා ඉගෙනුවට මේ ඉගෙන ගැනීම කෙලවරක් නැහැ මොකද අපි ඉගෙන ගැනීම විශේෂයෙන් අපි මේ අභ්‍යාසගත වීම නවත්තපු වෙලාවට අපි ඉවරයි මම හිතන්නේ ඉවරයි අර මනෝරත්න මහත්තයාගේ තලමලේ තියෙනවා නැට්ටුවා කියන මිනිස්සයා නටන්නම ඕනේ ආයිබවන්න ජීවත් වෙනවා කියලා දැනෙන්න නෑ ඒක තමයි හොඳ කතාවක් ඒක අපි ඊළඟ ගීතේ මොකද්ද ප්‍රසාද මේ මම තෝරගත්තේ මේ රජමැදුරක ඉපදී සිටියා නනුබත් රජකී කියන ගීතය මාලනී බුලත්සිංහල මෙතිනිය ගායනා කළපු මම මේ තෝරගන්න මේකට හරි කැමති වුණේ එකක් අපිට අපේ ජීවිතයේ තියෙන මේ ගීතය ඇතුලේ බුලත්සිංහල මහත්මයා රචනා කළා මම ඒකට විශේෂයෙන් එතුමාගේ ගීතවලට කැමති එතුමා තරම් මේ මේ රූපක පාවිච්චි කරන ඒ මවන මේ රූපක හැම ගීතයකම තියෙන රූප වලින් කතා කරන්නේ නාට්‍යයක් වගේ සමහරට ඒ ගීත ගන්න මේ එතුමාගේ රචනාවල හැම ගීතයකම මේක තියෙනවා මම ඉතාලම ලංකාවේ මම ගොඩාක් ගරු කරන සහ කැමතිම මම ඉලූෂන් බුලත්සිංහල කියන නාට්‍ය කරුවට වඩා ගීත රචකයාට ආදරේ ගීත රචකයා ඉතාම මේ විශිෂ්ට ගණයේ ගීත රචකෙක් සහ ඒ කියන අර කොහෙන්ද ගන්න කියලා දැන් මේකේ වුණත් තියෙන සමහර වචන බැලුවම අර දිවබොජුනක්සේ දිවගා ඇල්මෙන් අකුරට දිව යන්නේ අර සුදු නැන්ද ඇයිගේ දොරවැහුවේ කියන ගීතේ එහෙම තියෙන රූපකට ගැහුවාම වෙන මොකුත් කියන්න ඕනේ නැහැ ඒ වගේ අපූර්ව ගීත රචකෙක් ඉතින් මට මේකට මේ පෞද්ගලිකව මම කැමති මගේ ඉතිහාසයේ මටත් මතක් වෙන අපේ අම්මලා ඔය නෝනවාට්ටුවෙන් ඉස්සර නෝනවාට්ටුවනේ අපි අසනීපුනවරයි නෝනවාට්ටුව ගාවගෙන කොට මේ අත්දැකීම මටත් වෙලා තිබෙනවා අපේ අම්මා ඉතින් අපි අයව ඉල්ලලා අය බලන අපි අතේ අම්මා ඇදයි යනවා අපි ඇදිලා යනවා අපි යන්නේ මෙහි අරක දිහා බලාගෙන අම්මා මේ අහක බලාගෙන තමයි යන්නේ ඉතින් ඇහෙන්නේ නැහැ වගේ ඉතින් අම්මලාට එහෙම අරන් දෙන්න වත්කමකුත් නැහැ ඒක මම හිතන්නේ අපේ රටේ බහුතර අම්මලාට පොදු ගීතයක් මේක හුඟක් මිනිස්සු ඉතින් මේක ඇතුලේ මේ මේ ලූෂන් මහත්මයා කියන පන්ති පරතරයක් ගැන හෝ විෂමතාවක් ගැන කතා පැහැදිලිවම පන්ති පරතරය තමයි රජමැදුරක ඉපදී සිටියා නම් නුඹත් රජක කියන එක ඇතුලේම ඉතින් කතාවෙකින්ම එතනින්ම ඉතින් කෙලින්ම පරතරය පේනවා මේ මේ පවුලේ කී දෙනෙක් හිටියද ප්‍රසා මගේ පවුලේ 8 දෙනෙක් අපි පවුලේ ඉන්නවා සහ අපේ මදි වෙලා අපේ තාත්තට තව කෙනෙක් හදාගන්නත් ගත්තා තව දුවෙක් මට තව නංගි කෙනෙකුත් ඉන්නවා එයාත් අපේ පවුලම කෙනෙක් හැටියට අපි නීතියෙන්ම ලියලා අරගත්තා
නව දෙනෙක් හිටියා මං 6 වෙනියා අනිත් ඒවා මොනවද කරේ කියලා අපි ඊට පස්සේ කතා කරමු මේක එච්.එම්. ජයවර්ධනයන්ගේ සංගීතය මේ කෙනෙක් ඇත්තම ඇහුවා මේ වර්තමාන පරපුරේ මාලි බුලත් සිංහල සහ ලූෂන් බුලත් සිංහල අතර ඥාති සම්බන්ධයක් තියෙනවා දැනුවත් නැහැ තියනවාද දන්නේ හැබැයි තියෙන සම්බන්ධයන් නිර්මාණකරණයේදී ඇතිවෙච්ච සහ සම්බන්ධතාව ඒක මොකද මාලියක්ගේ ගීත ගණනාවක් ලූෂන් අය රචනා කළා තියෙනවා ඒකත් විශේෂ අවස්ථාවක් ඒ කිනිකට වෙනස් ගීත බව කිවි යුතුයි හොයලා බලුවොත් ඔබට හොයාගත හැකි ලූෂන් බුලත් සිංහල සහ මාලි බුලත් සිංහල අතර තියෙන සම්බන්ධතාව දැන් ප්‍රසා කියනවා ජීත කියන එක තැනකනේ ප්‍රසා කියලා සමහරට හඳුන්වනවා අපේ රටේ කණ්ඩායම වල ජීත් කියනවා ජීතා කියනවා ප්‍රසී කියනවා ප්‍රසී මේ ප්‍රසන්නජිත් කියලාත් කියනවා දැන් විශේෂ සරච්චන්ද්‍ර මෙතනියෝ ප්‍රසන්නජිත්මයි කියන්නේ කොතන කොච්චර දිගුණ ප්‍රසන්නජිත් ප්‍රසන්න කියලා කියන අයත් ඉන්නවා අනිත් එක මේ ගීතය මේ ප්‍රසා මේ පළවෙනි වතාවට පිරිමි හඬ කියන්නේ මෙතෙක් ඔක්කොම ආපු අය මට මතක විතර ගානක් කරේ අපේ කාන්තා පක්ෂය පරිදින තාත්ත කෙනෙක් කියලාද මම පොඩි කාලේ මගේ අත්දැකීම අපේ අම්මා වින්දා වගේ අපේ දරුවෝ පොඩි කාලෙත් මම තාත්ත කෙනෙක්ට මට ඉදේ වෙලා තියෙනවා මම අපේ පුතාලවත් ඔහොම අරන් ගිල තියෙන අහක බලාගෙන දැක්කේ නෑ වගේ ඔප්‍රියදර මිතුරු මිතුරු ඔබටත් මේ අත්දැකීම අත්විඳින්නට ලැබෙන්නට ඇතයි කියලා විශ්වාස කරනවා නික ගීත අහගෙන යනකොට ඔබට මොකක් හරි ජීවිතේ හැමෝටම එක සිද්ධියක් හරි සිහිපත් වුනොත් ඒ ඇති ප්‍රසන්නජිත් අබේසුගේ රජ මැදුරක ඉපදී හිටියානම් උඹත් රජෙකී පුතුනේ හිරිකඩ පාගෙන පොල්ලතු විකිලෙයි අද නුඹේ සිරියහනේ හීනෙන් හිනා නොවි පැටික්කන් මගදිග හඬවන සිල්ලර රස කැවිලි දුව යන ඉගිලෙන විසිතුරු සෙල්ලම් යාන පෙනී අහක බලාගෙන මගදිග යන විට මට වාවන්නේ හීනෙන් හිනානොවි මා හඬවාපන් මේරෑ යාමේ හිට මොලවන ලිපත් දනි පුත කැඳ රස සුණු සාලේ දිව පොජුනක්සේ දිව ගා ඇල්මින් අකුරට දිව යන්නේ ඇඳලා කල් ගිය රෙදි වැරලි මට වාවන්නේ හීනෙන් හිනා නොවි මා හඬවාපන් මේරෑ යාමේ රජ මැදුරක
ඉපදී සිටියානම් උඹත් රජෙකී පුතුනේ හිරිකඩ පාගෙන පොල්ලතු විගිලෙයි අද නුඹේ සිරි යහනේ හීනෙන් හිනා නොවි ඒ ගීත ඇතර ටිකක් වෙනසක් වෙච්ච බව ඔබට දැනෙන්නේ නැති කියලා මම හිතනවා. මොකද පිරිමි හඬකින් එහෙනකොට මේ හා සමාන එකක් ඇත්තරම මේ ඒ පැත්ත පිරිමි පැත්ත ඉබේ අවදිලා බලන ඇත්තරම මේක අපටත් පොදු අත්දැකීමක් නැති කියලා මම අර කලින් කිව්වා වගේ. මේ විද්‍යා විෂයන ඉගෙනගෙන කලා විෂයන් පැත්තට යන අතරතුරේ ඔබ තෝරගන්නවා මේ ඇප්‍රල් එමෙලත ඇඟලුම් කර්මාන්ත ක්ෂේත්‍රයේ රස්සාවල් කරන්න යනවා. रंग वस्त्र निर्माण करना विशेष कर्मा क्षेत्र मम प्रोडक्शन मेनेजर परिपालन काल कलमणी दीवा මේ පිරිස් කලමනාකරණය පිළිබඳව ඒ අත්දැකීම හරියට ප්‍රයෝජනවත් වෙනවා මට දැන් විශ්වවිද්‍යාලේ වැඩ කරන්න සහ මේ කලා කටයුතු හැම දෙයක්ම කරන්න හරි මේ ඒ ලැබපු පන්නරේ හරි වැදගත් වෙනවා ඒකේ අර නිර්මාණාත්මක පැත්තෙන් වගේම පරිපාලන පැත්තෙනුත් ඔයකේ මේ අර ඇඟලුම් ක්ෂේත්‍රෙට ගියා ඇතුල් වෙන්නේ කොහොමද ඒක හම්බෙන් උනේ මේ මොකද මේ අර විද්‍යා විෂයන් කරලා ඉස්කෝලේ තියෙන එහෙම එපා වීමකුත් තිබුණා ආර්ථික ප්‍රශ්නත් තිබුණා ඒ අතරේ පොඩි මේ ප්‍රේම සම්බන්ධතාවයක් ඇති වන්නට මෙහෙම ඔන්න මෙන්න තිබුණා ඒක මගේ අස්පනා පිටම ඒක අර මගේ සුන්දරිය වෙනත් කෙනෙකුට අයිති වෙන හැටි බලා දුක්කෙමි කියන ගීතේ කියන දුනා මට ඉතින් ඒක මේක ඉතින් ඒක පොඩි මානසිකවත් ඒ අවුලකුත් වුණා ඒ නිසා මම ඒ කියන්නේ ඇයට කියන්න අවස්ථාවක් ලැබුණ නැත්තේ නැත්තම් ඉවා ඉතින් නොකියා කිව්වා ඒක ඒක කතන්දර ඒක වෙනම වැඩසටහනක් දාන්න මේ කියන්නේ පොඩි මෙහෙම මෙහෙම ක්‍රියාවලියක් ඇතුලේ යම් කිසි තැනකට ඇවිල්ලා හරියට මෙහෙම කියන්න ඔන්න මෙන්න එනකොට මම දැක්කා ඇය ඇගේ වෙනත්ම සුදුරිය යනවා මේ දෙවටි යන ආකාරය ඔය ඊට පස්සේ කඩන යාගේ අත අරගෙන යනවා ඉතින් ඒකෙන් පස්සේ ඒක දැඩි මානසික කරාවට නෑ ලොකු එකක් නෙමෙයි තමතරි මට ඉතින් ඉස්කෝලේ තිබි ඉස්කෝලේ යන්න තිබිච්ච එකම මේ උත්තේජනය වෙලා තිබුණේ ඒක ඒකත් නැතු වුණාම පස්සේ ඉතින් යන එක වැඩක් නෑ වගේ හිතුණා ඒ අනිත් පැත්තේට වුණා මේ අපේ වීදි නාට්‍ය කණ්ඩායමේ ගාමිණී හතරුක මහත්මයාගේ වීදි නාට්‍ය කණ්ඩායමට මම සම්බන්ධ වෙන්නේ හරියට මුසස්වල ඉගෙන ගන්න කාලේ 1980 අවුරුද්දේ 81 මම ඒ ලෙවල් කරේ ඒකට ඒ වීදි නාට්‍ය කණ්ඩායමට සරත් අමරවංශ කියලා අපේ ශිල්පියෙක් රංගන ශිල්පියෙක් එයා කාලේ මේ යදුනා මේ එයාගේ යාළුවෝ විශේෂයෙන් මගේ අක්කා බෙන්දරේ ඉන්න මගේ මස්සින අනිමල් චන්ද්‍රසිරි මහත්මයා එයත් වීදි නාට්‍ය කණ්ඩායමේ පුරෝගාමී සමාජිකයෙක් එයා තමයි මා වීදි නාටක කණ්ඩායමට සම්බන්ධ කරේ මම ඒකත් මතක් කරන වෙලාවේ මේ නිමල් චන්ද සිරි ඇතුළු අපි කීප දෙනෙක්ම රස් ඇරෙන් සරත් අමරවංශ වැඩ කරමින් හිටිය නිදහස් වෙළඳ කලාපයේ ඇඟලුම් කර්මාන්ත ශාලාවක ප්‍රොඩක්ෂන් කන්ට්‍රෝලර් හැටියට ඉතාම ඉහළ තනතුරක ඉතින් එයා අපිව ගත්ත මේ වැඩට මම ඉස්කෝලේ යුනිෆෝම් එක පිටින් තමයි යන්නේ එයා ඒ ෆැක්ටරි එක අයිති එක්කනට ගිහම මේ ආධුනිකත්ව මණ්ඩලෙන් එවලා තිනවා කියලා මගේ වයසත් සම්පූර්ණ වෙනකන් කියලා මාව අරගත්ත ට්‍රේනි ප්‍රොඩක්ෂන් ඇසිස්ටන්ට් කියලා. ඒක හරි අපූර්ව සිද්ධියක් වුණේ නිදහස් වෙළඳ කලාපය තුළ ඒ ගාමන් ෆැක්ටරි එකේ වැඩ කරනවා ප්‍රොඩක්ෂන් කන්ට්‍රෝලර් වීදි නාට්‍යකාරයෙක්. එයාගේ මල්ලිත් හිටියා ජයන්ත ගුණතිලක කියලා අපේ වීදි නාට්‍ය කණ්ඩායමේට ප්‍රෝග්‍රෑම් සමාජිකයෙක් යත්ඩ නිමල් චන්ද්‍රසිරි කියන තවත් වීදි නාට්‍යකරුවෙක් කියලා මමත් අපේ වීදි නාට්‍යකරුවෙම හතර දෙනෙක් හිටියා. මේක ඇතුලේ අපි උදේට වැඩ කරලා හවසට ළමයික නාට්‍ය නටනවා. ඔව්. අපි නාට්‍යිකුත් කරා මේ ෆැක්ටරි එක ඇතුලේ අවුරුදු උත්සවයට අවුරුදු සිංහල අවුරුදු උත්සව ෆැක්ටරි එක ඇතුලේ තිබුණා. ඉතින් දැන් ඒ අයිටි බොස් එහෙමත් ස්ටාෆ් එකේ අය පුදුම වෙනවා කොහොමද මේක නාට්‍යයක් කරේ කියලා. අපි අර ගබඩා කාමරේ පැත්තේ අරගෙන ඉතින් එහෙම මොකද නාට්‍ය කරුණ හැබැයි ඉතින් දැන් දවල් යාළුකම රැයට තාම හොඳට අපි නාට්‍ය හදන හැබැයි රැයට දවල්ට තනතුරු වලනේ ඉන්නේ. ඔව්. අපේ සරත් අමරවංශ මිත්‍රයා බොස් හැටියට එනවා. ඉතින් අපි නැගිටලා කතා කරනවා. එලට අර
ගෑනුලම ඔක්කොම ඉස්සර අපිට අපිට බයිනවා නිකන් ඕන කමින්ම ඔව් තම් සෞත්‍රේ බැනලා හරි එනවා ඔෆිස් එකට එනවා මං ඉතුරු ටික කියන්නම් කියලා ඔෆිස් එකට ගියාම මේ අනිත් අයගෙන් මම නම් සිගරට් බොන්නේ අනිත් අයගෙන් සිගරට් එකක් දියම් බම් මේ කියලා සම්පූර්ණ කන්ට්‍රාස්ට් එකේ ඒවත් හරි නාට්‍යමය ඒ ජීවිතේ ඇඟලුම් කර්මාන්ත ක්ෂේත්‍රයේ අවුරුදු 12කට 13 අධික කාලයක් මං හිටියේ ඊට පස්සේ අපි වෙන වෙන ෆැක්ටරිස් වලට ගියා ඉතින් ඒ ඒ ඒ ලැබාපු අත්දැකීම ඒ පුහුණුව මට හරි අර මං කියවා වගේ ජීවිතේ පුහුණු වෙනවා වගේ මේ සම්බන්ධතාවත් හරි වැදගත්. අපි ඉතින් ඔය බොහොම අමාරුවෙන් දුප්පත්කමට අපි නාට්‍ය කරන අපි තරුණ නාට්‍යකරුවෝ නාට්‍ය කරලා ඉතින් මං අර දන්නේ ෆැක්ටරි වලට ගිහිල්ලා තාම රෙදි අරන් එනවා. ඉතින් ගියා මම මේ නාට්‍ය කරන රෙදි ටිකක් ගෙනියන්න ආවේ කිව්වම මේ ෆැක්ටරි වලින් රෙදි හම් වෙනවා මහලක් දෙනවා. ඉතින් ඒ සම්බන්ධතාව වලින් තාමත් ප්‍රයෝජන ගන්නවා. ඔව්. දැන් මේ මේ මම ඔබට සම්බන්ධ සහ අපි ඔක්කොම සම්බන්ධ කතන්දරයක් මේ මේ බේස් කරගෙන පාදක කරගෙන මේ හොඳ පෝස්ට් එකක් තිබුණා. ඒ මොකද දන්නවද මචං? මෙතරම් සුන්දර වචනයක් තව කොහේ තිබේද? ඒක නම් ඇත්ත නේද? දැන් ඒ කියන්නේ හම්බෙච්ච පළවෙනි අවස්ථාවෙන් මචං කියන අවස්ථාව තියෙනවා. ඒකෙන් පුදුම බැඳීමක් ඇති වෙනවා. ඒ කියන්නේ සටනක් නැවැත්විය හැකි, යුද්ධයක් නැවැත්විය හැකි, මිතුරුකම් ඇති කරගත හැකි, හතුරුකම් නැති කරගත හැකි, විශ්වාසය ඇති කරගත හැකි, සහෝදරත්වය ඇති කරගත හැකි, බැඳීම් ඇති කරගත හැකි, සමානාත්මතාව ඇති කරගත හැකි, පරතරය නැති කරගත හැකි, සියලු ભેද නැති කරගත හැකි ඉතා උතුම් වචනයකි. මචං. දැන් අර සර්ගෙන් පටන් ගන්න, අංකල්ගෙන් පටන් ගන්න, ඊට පස්සේ අයියා වෙලා ඊට තරපති මචං ගුණාවක්. දැන් එහෙම ගොඩක් වෙලාවට එනවා. දැන් අපේ විශ්වවිද්‍යාලයේ ශිෂ්‍යයෝත් ඉන්න සමහරලාට උදේට අපි පන්ති එකට උගන්වනවා. මම උන් පරක් වුණාම හෙලවනවා, ගන්නෑ පන්තියට විනාඩි 10ක් පවන මම දොර වහනවා. ජනේලින් බලාගෙන ලෙක්චර් එක අහන් ඉන්නවා. ලෙක්චර් එක ඉවරලා වරෙන් යම් පරක් වුණා කියලා දෙන්නම යනවා එක නාට්‍ය බස් එකට. ඔව් ඔව්. දෙන්නම නාට්‍ය කරනකොට එක නාට්‍යය. ඉතින් ගිහිල්ලා නාට්‍ය ඉවරලා හැන්දෑවට පොඩ්ඩක් ඉතින් ওই මදුපාන උත්සවයකින් පාත් වෙනලාට සමහර බොන්නේ නැතු ඉන්නවා. ඔව්. මං ඉස්සරහා බොන්න බයට වගේ නිකන් පොඩි බොරු ගරුත්තේ උඹ බොනවා කියලා මමත් දන්නවා. මම ගිහිල්ලා මේ පොඩි එකක් දාලා ගණින් මචං කියලා දෙනවා. සර් මේ සර් නෙමෙයි අපෝ බීපම් මචං කියලා දෙනවා. ඊට පස්සේ ටියක් කියලා ගියාම ඔක්කොම හරි. ඔව්. සමහර අය ඉන්නවා ශිෂ්‍යෝ ඉන්නවා මේ මට කතා කර බ්‍රෝ හලෝ බ්‍රෝ කියලා කතා කරලා ඇත්තේ නැහැ. මොකද එකක් අපේ විෂය ඩ්‍රාම උගන්නන්න බෑ මේ දුරස්ත භාවයේ තියාගෙන. ඔව්. උන්ගේ රියල් ලයිෆ් එක අපි දකින්න ඕනේ. ශිෂ්‍යෝ හැටින් නැත්නම් නිකන් ගණන් උගන්නන වගේ සාහිත්‍ය ඉතිහාස උගන්නන වගේ පන්ති දුරස්ත ඉඳලා බෑ. බෑ. මෙයා මේ ಜಾති මිනිහ මූට කියලා දෙන්න ඕනේ මේ විදියට මූට මෙහෙම හොඳින් කිව්වම තමයි දැනෙන්නේ. මෙයා රිද්ද අපි නළුව මෙහෙවන්න ඕනේ. කියන්නේ අධ්‍යක්ෂවරයෙක් වුණත් අපි යා අඳුරගන යාට සමහර අය ඉන්න ඉතින් හොඳට කිව්වම මේකයි තව ටිකක් මෙහෙම කරමු නේද කියලා කිව්වම කරනවා. ඒ හොඳයි. සමහර අය ඉන්න ප්‍රසිද්ධිය කියන එක කැමති නැහැ පෞද්ගලික ඔයා මණ්ඩ ගහලා මීට කියනවා. එතකොට කරනවා. සමහර අයුන්ට හොඳින් කියලාම හරියන්න කරපිය නැත්තම් කිව්වම ඔය හැම ශිෂ්‍යෙක් එක්කම ගනුදෙනු කරද්දි ඇත්තටම මට මේ මං කවදාවත් මං කාවත් අඳුරලා දෙන්නේ නැ මේ මගේ ශිෂ්‍යෙක් කරගේ ඕලෙක් කරගෙන මේ අපේ මිත්‍රයෙක් මේ විශ්වවිද්‍යාලය ඉගෙන ගන්න කෙනෙක් කියලා අඳුර මොකද වුරුදු 18ට වැඩි වැඩිහිටියෝ ඉන්නේ ඔක්කොම. ඔව්. ඉතින් ඒගොල්ලොත් එක්ක අපි එකට වැඩ කරනවා. උදේට ශිෂ්‍යව හවසට අපි දෙකොල්ලම එකම නාට්‍ය රඟපානවා වැඩ කරනවා. හරි ඇත්තටම මට හරියට ඉන්නවා මිත්‍රයෝ ලංකාව පුරාම ඒ විසිරිච්ච අය මේ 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 වෘත්තියේ හැටි මේ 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 අපේ වෘත්තියේ හැටි මේ අපේ සංගීතඥයන්ගේ වෘත්තියේ හැටි ප්‍රසව මං හිතන්නේ හැමදාම කවුරුනේ අලුත් එක්කෙනෙක් සම්බන්ධද වෙන්නේ නේ දැන් අද මෙතනට කී දෙනෙක් අඳුර ඔව් ඒ කියන්නේ කවුරුනේ අලුත්ෙන් ගිහලා මචං කියනවා ඒ කියන්නේ මිත්‍රකම් වැඩි දියුණු වෙනවා ඒක විශාරදයක් ඔබටත් ඒව ඇති කරගත අනිවාර්යෙන් ඔබටත් වෙනවා ඒක මොකද ඔබ බලන් ඉන්න ඔබටත් කවදා ඒ කියන්නේ හැමදාම කවුරුනේ අලුත් කෙනෙක් උණ ගැහෙන්න තියෙනවා ඒක විශාල වත්කමක් ඔබේ ජීවිතේ ඔබ ලබන ඒක මේ නැතිනම් ඇති කරගන්න කියලා මම ඔබෙන් ඉල්ලා සිටිනවා ඒක මේ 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 කතාවේ පදනමත් දැන් ඔබේ ජීවිත කතාවේ කොටස්නේ කියන්නේ ඒකේ මේ ඒක ඔබ උකහා ගන්න වෙතේ කියලා මම විශ්වාස කරනවා ඊළඟට තෝරන්නේ මේ මෙතෙක් ගායනා කරපු ගීත වලට වඩා හාත්පසින්ම වෙනස් ගීතයක් ප්‍රසන්නජිත් ඇයි මේක මම මේ මේකටත් අර වගේ පොඩි කාලේ ඉඳලා ආස කරපු ගීතයක් මම ඉතින් කවදාවත් මං හිතුවේ නැහැ ජීවිතේට මට මේ වගේ වැඩසටහනක මෙහෙම ගීත ගයන්න ලැබෙයි කියලා මොකද පොඩි කාලේ ඉඳලා ගායන ආසයි මම මේ පොඩි කාලේ ගායනට කොච්චර ආසද කියන මම මේක තව වැඩසටහනක කිව්ව කොයිද හරි අපේ කොටිගාවත්තේ රාජසිංහ විද්‍යාලේ මම ඉගෙන ගත්තේ අපි හවස වොලිබෝල් ගහනවා රැ වෙනකන් එනකොට කනත්ති මලගෙවල් තියෙනවා හැමදාම හවසට
මං යනවා අනිවාර්යෙන් එතනට ගිහිල්ලා අර දෙන සෝක ප්‍රකාශ කවි කොළ තියෙන ඒ ඔක්කොම එකතු කරගෙන ගෙදර අයියෙන් කියනවා ඔව් පොට ආස ඒව ගායනා කරන්න ඒව තියෙන ඒ ඉතින් බයින මොන මුස්සෙන් දුකට මේ උපේක ගෙදර මොන මම ඒව අයියෙන් කියනවා මට ආස ඒක කියන්නේ මොකද අපිට මම හිතන්නේ මේ ඇතුලේ තිබිච්චේ උණ කලාවට තියෙන ආසාව වෙන්නේ නැති මොකද අපි 100 තොවිල් කරා ඒ තොවිල් කවි කියනවා මං ඉස්සර ඒවට ආසයි මේ කවි හයියෙන් කියනවා ඉතින් ගායනට තිබි චෝනා ඉතින් මම ඒ වගේ 70 දශකයේදී අපිට ගුවන්විදුලි විතරනේ තිබුණේ අපි ගුවන්විදුලියෙන් ගීත අහනකොට මේ රූපවාහිනියන් වගේ නෙමෙයිනේ අපිට විවිධ චිත්‍ර රූප මවනවා ඒ ගීතත් එක්ක අපි අපේ රූපවලින් මේ පරිකල්පනින් රූප හදාගත්තේ ගුවන්විදුලි නාට්‍ය අහනකොට මුවන් පැලස වගේ වහනකොට නේද ඉතින් මේ ගීතයත් මං කැමති එකක් මම හරි ගරු කරන සම්බන්ධතාවයක් තමයි ප්‍රේම කීර්ති දල්ලිස් සහ ප්‍රෙඩි සිල්වා සුසංයෝගය. මේ ගීත ඔක්කොම මට හරියට දෙන්නේ හරි නාට්‍යමය ප්‍රෙඩි සිල්වාගේ ගායනත් එමය මේ මේ ප්‍රේම කීර්ති මහත්මයා ලියලා තියෙනෙත් ඔක්කොම හරි චරිත සහ සිද්ධි අරගෙන හරිම නාට්‍යමය ගීත. ජවනිකාවක් තියෙනවා. ජවනිකාවක් තියෙනවා. සිද්ධියක් තියෙනවා. අනික හරි උත්ප්‍රාස ජනක ලෙස සමාජ විවරණයක් ඒ ඇතුලේ තියෙනවා. හරි අභාග්‍ය සම්පන්න ලෙස මේ අවභාවිත වෙච්ච ගායකෙක් මං හිතන්නේ ප්‍රෙඩි සිල්වා මහත්මයා. ඔව් අති දක්ෂ ගායකයෙක් හැබැයි එතුමාගේ අර තියෙන අපේ රටේ ඒක මේ තියෙන අවසනාවන් තත්ත්වයන් නළුවොත් එහෙමයි ටයිප් කාස්ට් වෙනවනේ අපි මෙයාට පුළුවන් කමඩි විතරයි මෙයාට පුළුවන් මෙහෙම කියලා අපි වර්ග කරගන්නවා ඒ අයගේ දක්ෂතාවය අරගෙන ඔවුන්ව වෙනස් කරලා උන්ගේ හැකියාවෙන් ප්‍රයෝජන ගන්න එක හරි අඩුයි අපි ඉතින් ඒ නිසා මං හිතන්නේ මේ ප්‍රෙඩි සිල්වා මහත්මයා කොතරම් දක්ෂද කියන එක මේ ගීතයේම ප්‍රමාණවත් මේ මන්නාරම් පිටිවැල්ලේ ඒක බොරුවේ ඉදන්නේ මම කියන කාරණා. ඔව්. මේක අහලා රෙඩි සිල්ල මාත්‍යා කියපු ඔරිජිනල් එකත් අහලා එතකොට තේරෙයි. ඔව්. ප්‍රේම කීර්ති මේ ගීතය රෙඩි සිල්ලා ලියලිවල වික්ටර්යා මේ කියපු කතාවක වෘත්තන්න එක. වික්ටර්යා ගාවට ගිහින් වික්ටර්යා තනුව දාලා පෙන්නුවම එහෙරදෙන මම රෙඩිට වෙන එකක් ලියලා දෙනවා ඔක උඹ කියපම් මචං. කියපම් කියලා කිව්වා. ඔව්. කියලා කිව්වල වික්ටර්යා කියලා නෑ නේ පුළුවන් හොඳ නෑ නේ. නමුත් සමහර විටය කියවන මේක මීටරි වෙනස් වෙලා තිබ්බා මොකද ප්‍රෙඩිසිල්ලා කියපු එක තාමත් අපේ මේ හදවතේ පටිගත වෙලා තියෙනවා ඒ හඬ ඇක්සන්ට් එක ඒ නාසික හඬයි අපි කිව් තහම මේකේ මේ හුඟාක් දේවල් තියෙනවා අපේ ජීවිතවලට යා කරගත යුතු මේ ගාවා ගත යුතු તો ඔබට මේ ගීතය ඇහෙද්දි හුඟක් දේවල් මතක් වෙයි මං කියන්නේ මේ මේ අපේ ජීවිතය ජීවන ගීතය තමයි මේ හැම ගීතයකින්ම මේ එකතු කරගෙන පදවලින් නදවලින් මතක් කරලා දෙනවා මතක් කරලා දෙනවා ඒක තමයි තීන වැදගත්කම මේ වැඩසටහනෙත් නාද පුළුවන් තරම් උත්සාහ කරනවා වෙනස් ආරෝපණයක් මේ ගීතවලට ලබා දීලා ආපහු මේ ඔබේ හදවත් පුරා අතුරන්න ඒක තමයි මේ උත්සාහයක ප්‍රතිඵල අග්‍රඵල අප විඳින්නේ ඉතින් අපි ප්‍රසන්නචිත්ත ආරාධනය කරමු මේ ගීතය අහලා බලන්නකො කොහොමද කියලා ආපහු ඔබට මතක් වෙන්නකොට ඔබට ඔබේ ජීවිතයට යාබද මොනවද තියෙන්නේ කියලා කුඳුමණි සමග ප්‍රසන්නචිත්ත අඳට අඳන් සින්දු කියන්නේ කුඳුමණි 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 ඔල්
මේ දශක අපි කියමු අර්ධ සියවසකින් තව අර්ධ සියවසකට ඒක යා කරන කතන්දර දෙකක් තියෙනවා දැන් වර්තමානයේ BMW හරි Benz එකකින් හරි බහින්නේ එන්න මේ මේ ඒ කාලේ තිරික්කලෙන් බහැලේ මහරජා ඔව් තිරික්කලෙන් බහැලේ ඉන්නේ දැන් ඉතින් ඒ කාලේ තිරික්කලෙට හෝන් තිබුණෙත් නැහැ ඉතින් දැන් වර්තමානයේ තියෙන අලුත් වාහනවල මේ මේ වාහනේ යන වැදගත්කමත් සෞතු කරගන්න ලයිට් ගහලා හෝන් ගහපුවා මේ නලා ගහපුවා. ඔව්. ඒ ඒ මුකුත් නැමේ අහිංසක ප්‍රේමයක කතාවක්. මේ අහිංසක කියන්නේ කොච්චර අහිංසක දේර කුණ්ඩුමණි යන පෙරහැර බලා සිටීම කී කරු වීලා. කී කරු වීලා. මුකුත් කලබලයක් කරන්න සද්දක් වචනයක්වත් කියන්නේ ප්‍රතිචාරේ කී කරු වෙලා බලන් ඉන්නේ. ඉතින් අහිමි වීම. ඔව්. හොඳයි එසන අපි තව විරාමයකට යනවා. ඊට පස්සේ තවත් ගීත තුනක් තිබෙනවා එහි පිටි. තව බොහෝ දේවල් කතා කළ හැකි. මොකද විශයන් ගණනාවක් සැරිසැරුවේ කුනිසා ගීතත් එහෙමයි තෝරගෙන තිබුණේ ඒ ගීත අතරම පසුවිම් කරගෙන අපි හුඟක් දේවල් කතා බහ කළ හැකි රැඳීන අපිත් එක්ක මේ විරාමයෙන් පස්සේ ආයි අපි ඔබ සමග එකතු වෙනවා නොවන මම ඉතින් අද මානවන මම රස දෙන හද ප්‍රසන්නජිත් අවේසුරියගේ කියන්නේ හදේ රසය තමයි අපි මේ නර්මමින් විදිමින් ඉන්නේ එහු මේ මම හිතන්නේ ගෙදර කෙනෙක් වගේ එක්කෙනෙක් බොහොලාට දැක ගම ආ මේ මෙයානේ කියලා මේ කියන මට්ටමක් තියෙනවා දැන් අපි දෙන්නම ටිකක් එක වයසේ හැබැයි මේ කැපී පෙනෙන දෙයක් තියෙනවා මේ මගේ දියපල එයා දියපලව මාර කොණ්ඩිනේ කියලා තමයි කියන්නේ වෙන්නේ මොකද එහුවත් එක්කලා මේකප් රූම් එකේදී කොහොමද ඒ කොණ්ඩි හොම තියන් ඉන්නේ කියලා අතන කොහොමද මුකුත් නොකර හිදී किसीम दया कर मेहमे मगे इस मेहमे बूसी अर तीन इसको खाने मेहमे बम करना मे बीस वगे के पीरंड मे तर मुद मुद तीबूना दें मे गोड़ा गील अंकट मम तस कि अंटे दिन सहन मेद गील तट्टे पेना सामार अट मे मुकुदरा मे डई करना मम को कल करना මේ මම තෙල් ගානවා හිටපු ගමන් ගෙදර ඉන්න දවසට ඇති වෙල තෙල් ගානවා ආ නහ ඒ මොනවාද තෙල් එක එක යාදී ඔය මොනවාරි අවගෙන ඔය පීනස් තෙල් කිනේව ගානවා අර මට කිව්වා මේ කොණ්ඩේ අනේක වලක් වෙනවා කියලා මේක වෛද්‍ය උපදේශිකුත් වෙනවා මේ අත ඔව් ඔව් මීලකට වෙද මහතාගේ බුණකාරකම
දැන් මේ කොණ්ඩේ යනවට හොඳයි කියලා වේදවත්තික කි කියන්නේ. එඬරුතෙල් මේ ලුයි මී පැණි බිත්තර කහමදයි. එකට මේ අර මුකුණු වෙන්න මේ ස්මතිකකුත් දාන්න පුළුවන් හොඳයි කියලා මට කික් කෙනෙක් කිව්වා. දාලා හොඳට මසාජ් කරලා රත් වෙන්න තියලා. පැයක් දෙකක් රත් වෙන්න තියලා මේ නාන්න එතකොට මේ කොණ්ඩේ එන එක කෙසේ වෙතත් යන එක අඩු වෙලා තියෙන ටික රැකී කියලා. ඔව්. चरित्रेटी मनसाटिकट वेव्वा एक रूगत गिरी मत तव रूगत गिरी मोटर दें कंटिव दिखा दें मेदोसल विकास अतिशय जनप्रिय नाटिक दी को कंटिवे वरक कपंड अपे एत्र मे अपे मून कट को शरीर आईती अपट नहीं मे चरित वोलट चरित वोलट ओण अभी जीवत अपट जीवित ඔබගේ බිරින්දත්‍රාංගණ වේදිකාව. ඇය හමුුනේ කොහොමද මේ වේදිකාවෙමද? වේදිකාවෙන් අපි මේ රාජ්‍ය රංග කලායතනය කියලා තිබුණා ඉස්සර 80 දශකයේ අවසානයේ සංස්කෘතික දෙපාර්තමේන්තුවේ නාට්‍ය පාඨමාලාව කළා නායනායකට ආවා. මම මේක ඊළඟ කණ්ඩායමට මම සම්බන්ධ වුණේ. අපි දෙන්නම ඊට පස්සේ සෝමලතා සුබසිංහ මහත්මියගේ ළමායම් රංගපීඨයේ නාට්‍ය නිෂ්පාදන වලට දායක වුණා. ඒ යාළුකම තමයි මේ අපි අඳුර ගත්තේ. ඊටපස්සේ මම කරපු මගේ දුක් ගන්න ආරාල දොර්දණ්ඩ මම ළමා නාට්‍යයක් කරා යාළුයි අපි යාළුයි කරේ ඒ හැම එකටම ආවා ඉතින් ඇය ඉතාම හොඳ සහකාරියක් වුණා වැඩවලට මේ අනිත් ගෑන් ළමයින්ට තියෙන අර සෝමාරි කන්නේ වැඩි රෑ වුණා හරි මම යන්න ඕනේ මේ යකඩ ගෑණියෙක් ඉතින් මේ මේ නාට්‍ය කලාව කරගෙන යන්න මේ ජාතිය ගෑණියෙක් ඉන්නනම් හොඳයි කියන එක ප්‍රත්‍යක්ෂ වුණා අදටත් අපි දෙන්න දන්නේ යාළු වෙච්ච දවසක් දන්නේ නැහැ ඔහොම නෑ දැන් කසාද බඳලා දරුවත් අතර ඉන්න වැඩ කිරීමෙන්ම තමයි කුතුනේ මොකද එයා මගේ නාට්‍ය වලට එනවා ඉතින් මම දැන් තේකක් බිවරන් හොඳයි කියලා බලනකොට නෑනත් ඒ හදන් එනවා ආ දැන් හෙට පෝස්ටර් ටික ගහන්න තියෙන මොකද්ද කරන්න සල්ලිත් නෑ කිව්වම යන ගමන් මේ වාගේ බෑග් එකේ යන්නේ පොඩි බඩුවක් ඇද්දි බලන්න ඔක්ක යන ඉතින් මං හිතන්නේ කෑම මොනවාද කියලා බලනකොට වලල්ලක් ගැට ගහලා ලෙන්සු ගැට ගහලා තියෙනවා ඕකෙන් ගන්න මේ කියලා. ඉතින් දැන් හෙට නාට්‍යයට යන්න ඕනේ මට බඩුටි කර යන්න මම වැඩට ගිහිල්ලා ඉන්නේ මං ඒගොල්ලෝ කර්මාන්සත් ශාලාවල ඉන්න ගමන් හරි හරි ඒක විසඳ ගන්න දැන් රිසෙල් එක කරන්න කියලා කිව්වම බලනකොට එයා බණ්ඩාරගම ඉඳලා අපේ ගෙදරට ගිහිල්ලා අර බෙරේ යරම බස් එකේ දෙවල් බෙරයක් තියෙන ඒවයි ඔක්කොම උස්සගෙන රිසෙල් එකට එනවා. ඉතින් මම බැලුවේ මේ ගමන යන්න ඉතින් හරි පහසුනේ යත් ඉතින් ඊට පස්සේ දන්නේ නැතුව අර වචනීය පරිසමාප්ත අර්ථියෙම සහකාරියක්. අදටත් ඉතින් ඒක තමයි දැනුත් දව ටිකකින් එන අරුගත කිරීම වලට යන්න මේ වෑන් එකේ මාත් එක්ක. ඉතින් අද අපි මේ මේ පවුල ගෙනියන්න හරි ලේසිලා තියෙනවා. පුතු දෙන්න. ඒ දෙන්න. පුතාලා දෙන්න. දැන් ලොකු පුතා උවින්දු හර්ෂජිත් අබේසූරිය. එයා කොතලාවල ආරක්ෂක ජිත් කැලේ තියෙනවද? ජිත් හර්ෂජිත් පොඩි ලොකු පුතා හර්ෂජිත් පොඩි පුතා රංගජිත්. ආ. ජිත් පරම්පරා. මේ මේ කියන්නේ කතර අනිත් අයගෙත් කියන්නේ ඔබේ අපේ නෑ අපේ අපි පවුරේ කවුරුටවත් නැහැ මට ප්‍රසන්නජිත් ඇත්තටම ප්‍රසන්න සුරංජිත් කියලා නම දීලා තියෙනවා ලියලා තියෙන උපන් සාතිකේ ප්‍රසන්නජිත් කියලා කො හොඳයි ඉතින් රන් වුණා නම් තව සුරන් වෙන්නත් ඔව් ඔව් මේ ඉතින් අපේ පුතාලා දෙන්න දැන් ලොකු පුතා කොතරාවල ආරක්ෂක පීඨයේ විද්‍යාපීඨයේ යුනිවර්සිටි එකේ යා ඩිග්‍රී එක කරා බයෝමෙඩිකල් ඉංජිනේරින් දැන් ඉවර කරලා එයා ඒකෙම උපදේශකවරයෙක් වශයෙන් දැන්ට සේවය කරනවා හැබැයි තින් පොඩි කාලේ ඉඳලා මේ අත දරුවෝ කාලේ ඉඳලා දෙන්නම රඟපෑව පුරහඳ කරවල වගේ චිත්‍රපටි වල සුලං කිරිල්ලි වගේ වෙයි ගායනයේ සංගීතයේ මට වඩා හොඳට ඒ දිනවල සින්දු කියන්න පුළුවන් හොඳට සංගීතයත් හැදෑරුවා පොඩි පුතා හරිඳු රංගජිත් සෞන්දර්ය කලා විශ්වවිද්‍යාලයේ අපේම යුනිවර්සිටි එකේ නාට්‍ය හරං කලා උපාධිය හදාරනවා දෙවනි වසර දෙන්නම සම්මානනීය නළු ඔව් කලා පෞරක ඊළඟ પરම්පරාවත් කලාවෙම නිරත වීවි. නියලි මං හිතන්නේ වෙන්න කලාවක් ඉතුරුලා තියෙද්දන්නේ මේ යන විදියට. සහ දරුවන්ට දැන් අපීටත් ඇත්තට මට ආචාර්ය උපාධියක් කරන්න නොයෙකුත් විදියට මට ශිෂ්‍යත් අරගෙන රට යන්න අවස්ථා අප්‍රමාණ ලැබුණා. ඇඟලුම් කර්මාන්ත ක්ෂේත්‍රීන කාලෙත් ලැබුණා. මේ ක්ෂේත්‍රීන කාලේ මම මේ විදියට ආපු ඔෆර්ස් වලට මං ගියා නම් අද කෝටිපතියෙක්. හැබැයි සල්ලි ගොඩාක් උඩ තැවි තැවි ඉන්න මිනිහෙක් වේ.
මේ තියෙන ජොලිය මේ දුක වුණාට මේකේ තියෙන රසය ගන්න බෑ හැබැයි මටත් අපිට යන්න ඕමනාවක් තිබුණා හම්බෙච්ච හැම අවස්ථාවම අතහැරලා අපි මේකේ හිටියේ මේ මේ අපිට මේ රටට අපිව ඕනේ කියලා හිතපු නිසා අපි අපි නැතුණොත් මේ අපි වීදි නාට්‍ය වගේ කලාවල් අපි හරි කැපවීමෙන් අවුරුදු 30ක් විතර මම වීදි නාට්‍යට අපි දුෂ්ට කර විදියට බස් වල ගිහිල්ලා පාරවල් වල බස් ස්ටෑන්ඩ් වල බුදියගෙන දුක් විඳගෙන අපි කරා ඉතින් අපි හිතුවේ මේ රටේ මිනිසුන්ගේ රසඥතාවය වර්ධනය වේ මිනිසුන්ගේ දැනුම වර්ධනය වේ මිනිස්සු සවිඥානික වෙලා මේ රට මීට වඩා යහපත් රටක් වෙයි කියලා හැබැයි කිසිම දෙයක් සිද්ධ වෙලා නැහැ එන්න එන්න රටට අගාධයට යන රටක අපේ දරුවන්ටත් මුල් කාලේ යන්න අකමැතිකම තිබුණා දැන් ඒගොල්ලෝ සමාජලට කියන අවස්ථාව දෙන මේ ගියා නම් ඉවරයි අප්ප කොහේ හරි මේක හරියන්නේ නැහැ මම හිතන රටෙන් භාගයක් ඉන්නේ රටෙන් එළියට යන්න බලාගෙන මෙච්චර වටිනා රටක් මේ තරම් වටිනා රටක් ලෝකෙ කොහෙවත් නැහැ මේ තරම් මේ අපිට මේ ඇඳුමක් නැතුව තාම ෂර්ට් එකක් නැතුව එළියට බහින්න පුළුවන් මේ තරම් රස පළතුරු මේ තරම් රස කෑම කොහෙවත් නැහැ ලෝකෙටම හම්බ කරන්න පුළුවන් මේ ලෝකෙටම ධනවත් වෙන්න පුළුවන් අපේ රට වටේට මූද තියෙනවා තාම සැමන් ගේන්නේ පිට රටේ හැබැයි ලංකාව වටේ මූද තියන වැව මැදත් වැව් තියෙනවා ඔව් ඉතින් කිසිම සැලැස්මක් නැති නිසා මේ එක එක මේ රට මෙච්චර කාල පාලනය කරපු අයගේ වරදින් මිනිස්සුන්ට රට එපා වෙන දැන් තමන්ට තමන්ගේ උපන් භූමිය එපා වෙනවා කියන එක තරම් අභාග්‍යයක් තවත් නැහැ මිනිහෙකුට ඊළඟ ගීතේ ඔබ ඒකටම මේ මේ ව්‍යාකරලා ඒකටම හා කරපු ගීතයක් කියලා මට හිතෙනවා මේ වහින්නට හැකිනම් ගිගුම්දී වියලි ගම්බිම් වලට ඉහෙලින් ඉදෙන්නට හැකිනම් බතක් වී බතක් නොයදෙන පැලක රහසි සුනිල් දයානන්ද කොණාරයන් සංගීතවත් කරේ මහාචාර්ය සුනිල් ආරියරත්නයන්ගේ පදවැල නන්දා මාලිනියගේ මේ ගීතය බීට පෙරතුව ප්‍රසා අපි ගායනා කළ චාමර වීරසිංහ වර්තමානයේ මේ මානවන මම පරිච්ඡේදයේ පළමු පරිච්ඡේදයේ ඔබ ගායනා කරපු ගීතය ඇත්තටම හරි අසීරු ගීතයක් මම අමාරු වුණා තොරද මගේ අපේ ජීවිතේ මගේ ජීවිතේ මගේ ජීවන දැක්ම දර්ශනය මේ ගීතය ඇතුළේ තියෙනවා අපි තම වෙලාවෙම බලන්නේ කොහොම හරි මේ මිනිස්සුන්ට සේවය කරන්න අපිට තියෙන හැකියාව තියෙන මේ මාධ්‍ය ඇතුළේ ඉඳගෙන ඔව් අර ඔබ කිව් අප වර්තමානයේ තැවෙමින් පසුතැවෙමින් හිතමින් ඉන්න කොටස තමයි ඇයි මේ රටේ ඉන්නේ කියන වර්තමානයකට අපිව ඇදලා දාලා ඒකේ ලෝකයේ තිබෙන වසංගත තත්ත්වයන් සහ සියලු දේවල් එක්ක එතකොට මේ අර රැඳෙන්නට හැකිනම් ළමා කියලා හඬන දෙතුලක සිනාවක් වී පිපෙන්නට හැකිනම් තුරින් තුර එලාගත හැකි වන මලක් වී එහෙම තිබුණා නම් රටින් නික්ම යන්නට කිසි කෙනෙකුට හිතෙන්නේ නැති වී මේ සිතුවිල්ල හුඟක් අයට පහළ වෙනවා නම් මේ රට මිටල මේ ගීතාව මේ ගීතයේ තියෙන ඒහා සමානම हंगीम पेलक सह समहल नियोगात्मक होदय किल प्रयोगात्मक ओमनाथ मे वगे बहुलाड़को अने अभी अपट खवदान लभ खवदान उदावीद खवदाक पीन मुद्दे गंगे किल नंदमारी ये तत्व प्रार्थने कर्मिंगो एक तमय प्रसन्नजीत मे गीते उभुविन्वेन तोरकाणे सह ओविन्वेन तोरकाणे अभी अहम වහින්නට හැකිනම් ගිගුම්දි වියලි ගම්බිම් වලට ඉහලින් ඉදෙන්නට හැකිනම් බතක් වී බතක් නොයිදෙන පැලක රහසින් හඬන දෙතොලක සිනාවක් වී පිපෙන්නට හැකිනම් තුරින් තුර නෙලාගත හැකි වන මලක් වී
වහින්නට හැකිනම් ගිගුම්බි වියලි ගම්බිම් වලට ඉහලින් ඉදෙන්නට හැකිනම් බතක් වී බතක් නොඉදෙන පැලක රහසින් නම් දෙනෙත් තුල සැබෑවන සුබ සිහිනයක් වී ගෙන්නට හැකිනම් දොරින් දොර නොවම පුබුදන ගීතයක් වී වහින්නට හැකිනම් ගිගුම් වී වියලි ගම්බිම් වලට ඉහලින් ඉදෙන්නට හැකිනම් බතක් වී බතක් නොඉදෙන පැලක රහසින්. ඔබ තමයි මම හිතන්නේ පරම සත්‍ය අපිට කරන්න පුළුවන් නම් කරන්න බැරි දේවල් පිළිබඳව කල්පනා කිරීම සියය කල්පනා කරොත් අඩු ගණන් දෙකක් තුනක්වත් කරගන්න පුළුවන් වෙයි. හැබැයි මේ සෝබාදහමත් එක්ක කරන ගනුදෙනුවක් තමයි කියන්නේ ප්‍රාර්ථනයක් බලාපොරොත්තුවක් අපේක්ෂාවක් තමයි නිරන්තරයෙන් තිබෙන්නේ. ඊළඟ ගීතය ඔබ තෝරාගත්තේ පොඩ්ඩක් මේ මේ වේදිකාවට සම්බන්ධ දේවල් සැලකියුතු ප්‍රමාණයක් තියෙනවා. ඒ අතරේ මම අහනවා මේ මනෝරත්නයන්ගේ තිබෙන නිර්මාණ කීපයක් එකට යා කරලා එකට එක්කාසු කරලා නිර්මාණයක් තියෙනවා. ඒකේ ඔව් ඔව් ඒකේ ප්‍රධාන චරිතය ඔබ. ඔව් මනෝ සුඳුරු රංගසභා නමින් මේ මනෝරත්න මහත්මයාගේ මහගිරි දඹසිට මේ හඬ නිහඬ දක්වා වූ සියලුම නාට්‍යවල ගීතමය ජවනිකා එකතු කරලා ප්‍රසංගයක් නිර්මාණය කරලා තියෙනවා. ඒක මේ එතුමාගේ අභාවයෙන් පස්සේ පළමුවරට රඟ දක්වනකොට එතුමාගේ පුතා භානුක මනෝරත්න ලංකාවේ හිටියා. එයාට මේ උවමනා වුණා එක කරන්න. එයා ඇත්තටම රඟපෑ මුලින්ම රඟපෑවේ මුල්ම දර්ශනයේ භානුක සියලු චරිත තාත්තගේ චරිත රඟපාලා. එයා විදේශ ඔස්ට්‍රේලියාවට පදිංචිලා ඉන්නේ. ඒ නිසා එතනින් පස්සේ ඒ දර්ශනවල මම කරා. ඉතින් හරිම අභියෝගයක් මනෝරත්න මහත්මයා වේදිකාව කරපු රඟපෑමක් අපි කරනවා කියන්නේ සිය දිවි නසා ගැනීමක් සහ සමානයි. මොකද එතුමා ඒවා උපරිමයට කරලා තියෙනවා. ඒ කාටවත් කරන්න ඉඩක් තියලා නැහැ. නමුත් ඒ නිර්මාණ ඉතින් පවත්වගෙන යන්න එපේ. වේදිකාවේ තියෙන ප්‍රශ්නයකනේ මේ නාට්‍ය වරින් වර අලුත් වෙවි කරගෙන යන්න ඕනේ. ඉතින් මට පුළුවන් උපරිම මම ඒකට දායකත්වයක් දෙනවා, සාධාරණයක් කරන්න උත්සාහ කරනවා. මටත් ඒක ලොකු අභියෝගයක්, අභ්‍යාසයක්. ඉතින් ඒ වගේම භාග්යක් මම ජීවිතේ ලැබපු කියලා මම හිතනවා. ඉතින් ඒ චරිත රංගපෑව මේ මම කරපු දර්ශනය බලලත් හුඟක් අය ප්‍රශංසාත්මකව කතා කරා. මං හිතන්නේ මට ජීවිතේ ලැබිච්ච වුරුදු 45කට දැන් කිට්ටු වෙන්න ඇවිල්ලා තියෙන මගේ කලා ජීවිතේට ඒ ජීවිතේ ලැබපු ලොකුම සම්මානය සහ ගෞරවය ඒකයි කියලා තමයි මට හිතෙන්නේ. එකම වේදිකා නාට්‍ය 100කට ආසන්න ප්‍රමාණයක් රඟපාලාදේ. ඔව් වෙන්නේ නැති රඟපාලා තියෙනවා, නිෂ්පාදනය කරලා තියෙනවා. ඒ කියන්නේ ඔබ මේ වස්ත්‍ර නිර්මාණය කරලා තියෙනවා. මං හිතන්නේ පිරිනාට්‍ය කාර්යයට වඩා ඔබ මුල් තැන්හි සලකලා තියෙන අනිවාර්යෙන් වේදිකාව තමයි මගේ ජීවිතයේ ආත්මය සහ වීදි නාට්‍ය විශේෂ වේදිකාවට වඩා. නමුත් දැන් මේ වීදි නාට්‍ය තාම තියෙනවද කෙරෙනවද? තියෙනවා. තාම තියෙනවා කෙරෙනවා. නමුත් ඉතින් අර අපි මුල් කාලේ කෙරිච්ච විදිහට මොකද හරි අමාරු කලාවක් නේ ඒකත් එක්ක පවතින. ඉතින් තාම දුෂ්කර කාර්යයක්. ඉතින් කිසිම ආර්ථික ලාභයක් නෑ. අතිශය දුෂ්කර. පාරිබස්වල ගිහිල්ලා ගම්වල ගිහිල්ලා පදිංචි වෙලා ඉඳගෙන එහෙම ඒක දුෂ්කරතාව විඳගෙන හෝ කරන්න අද මිනිස්සුන්ට වෙලා නැහැ. මොකද අපි ඒවා කරපු අපේ තරුණ කාලට වඩා අපි 70-80 දශකවල අපි හිටිය තරුණ වයසට වඩා දැන් ඉන්න තරුණයන්ට ප්‍රශ්න වැඩි. ජීවත් වී අපිට තිබුණේ අපිට අපි ගෙවල් වලින් ගියාම හොයන්නේ නැහැ, මාස ගණන් යනවා. අංගතේ ප්‍රශ්න අඩුයි කියලා. මොකද මේ දුරකථනෙත් එක්ක තියෙන සංවේදනය නැද්ද? දුරකථනෙන් ප්‍රශ්න අඩුයි කියලා හිතුවට ප්‍රශ්න වැඩි කරගෙන ඉඳන් ප්‍රශ්න මැවීමේ උපත උතන.
ඉතින් ඒගොල්ලන්ගේ අවශ්‍යතාව වැඩි. දැන් අපිට තාමත් පුළුවන් මේ රබර් සිරප්පු ටික දාගෙන මගේ ওই බෑග් කට්ටෙල්ලගෙන ওই මගේ බෑග් එක ඇනෙක්ස් එකක් වගේ. ඔව්. ඒක ඇතුලේ ටූත්පේස්ට් එක මාස්ටර් එක ඔක්කොම තියෙනවා. ඔය බෑග් එක තීනෝමයි අතේ. අනිවාර්යයෙන්. ඔව්. ඒක බෑග් එක දැන් සමහර චරිතවලටත් ඇවිල්ලා ඒකත් නිකන් වැලපදියම් වෙලා ඒ බෑග් එක ඇතුලේ අවශ්‍ය සේරම තියෙනවා. කොයි අර ගියාම ටග් ගාලා බෙඩ් ෂීට් එක කියලා ගත්තා, තරමෙන්ද ගත්තා, බුදිය ගත්තා. ඔක්කොම තිබුණා ඒක. ඒක අපිට පුරුදු වෙලා තුණා. ඒ ඒ ඒ අපිට එහෙම ඇඳුම් ගැන ලොකුවට අපි හිතුවේ නැහැ. කන බොන දේවල් ගැන හිතුවේ නැහැ. රූපලාවන්‍ය දේවල් දැන් ළමයින්ට එහෙම බෑ. ඉතින් ළමයින්ගේ අවශ්‍යතාවත් වැඩි. වටිනාකම් කියන්නේ වද වෙනකොට වෙනස් වෙලා ඉන්න තියෙන නිසා ඒගොල්ලන්ට එහෙම කැප වෙලා කරන්න බෑ. නාට්‍ය කලාවට උනත් නාට්‍යක වලවත් අපිට ජීවත් වෙන්න බැරි තත්ත්වයක් තියෙනවා. ඉතින් ඒ නිසා මේ වීදි නාට්‍ය වගේ දේවල් ටික පවත්වාගෙන යමේ අසීරුතාවක් තියෙනවා. නමුත් ඒ දුෂ්කරතා මැද්දෙත් ඒ පුරෝගාමී හත්තට ගමසගේ කණ්ඩායම විවෘත වීදි නාට්‍ය කණ්ඩායම ඒ සමාජිකයන් යම් යම් මට්ටමින් ඒව ඉදගෙන පවත්වගෙන යනවා. මමත් ඒ කණ්ඩායම අවුරුදු 25කට අධික කාලයක් ඉතාම වැදගත් විදිහට ඒක සේවය කරා. නමුත් යම් යම් ගැටලු ප්‍රතිපත්තිමය ගැටලු වගේ දේවල් මත මම ඒ කණ්ඩායමෙන් ඉවත් වෙලා ඉන්නවා. මට වීදි නාට්‍ය නොකර ඉන්න බැරි අමාරුවක් තියෙනවා. ඒ නිසා මම මගේ වීදි නාට්‍ය කණ්ඩායමක් මම වෙනම පවත්වගෙන යනවා. වීදි නාට්‍ය අදටත් මම ටෙලිවිෂන් එකේ හිටියත් විශ්වවිද්‍යාල කතිකාචාර්යවරයෙක් වුණත් විශ්වවිද්‍යාලයේ වයිස් චාන්සලර් වුණ දවසරත් මම උදේට වීදි නාට්‍යන උදේට වයිස් චාන්සලර් ජොබ් එක කළා. හවස ගිහලා වීදි නටයි. ඒක තමයි මගේ මුල. මම ඒක අමතක කරන්නේ නැහැ. ඒක මොකද අපේ රටේ අත්‍යවශ්‍ය කලාවක්. ඔව් ඔව්. ඒකේ නොමිලේ පිරිනමන මිනිසුන්ගේ යන්නේ යන ගමන් අතර කරලා අපි මේ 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 අපි මේ නාගරිකව මෙහෙම හිතුවට තාම ගම් තියෙනවා ජීවිතේට බස් යන්නේ නැති ගම්. තාම අවුරුදු සතියේට දවස් දෙකක් වතුර බෙදෙන ගම්. තාම පාසල් වල මේ කුඩු ඉහෙලගෙන ඉන්න. ඉතින් අපි මේ ගම් වලට ගිහිල්ලා ඕන් එක්ක ගත කරලා ඕන්ගේම ප්‍රශ්න අපේ නාට්‍ය ඇතුලේ සාකච්ඡා කරලා වෙන මුකුත් ඕනේ ඒගොල්ලන්ගේ අර දෙතොලට හිනාවක් දෙන එකම හරි පිනක්. මම ඒ කාර්යය ඉතාම උතුම් කොට සලකනවා. දැන් මේ වැඩසටහනට එන්න පෙර පෙරේ දෙනකන් දවස් 3ක් අපි වැලිය ඔය කියන තාමඳු ඈත මහවැලි කලාපයක දවස් 3ක වැඩමුළුවක් කරලා ආවේ. දැන් ආයි 24 වෙනිදර යන්න තිනු. ඔහොමම යනවා. මම සමහරවිට බස්වල ට්‍රාන්ස්පෝර්ට්ුත් නැහැ. බස්වල තනියම ගිහලා මොකද මගේ ගුරුවරුන් නැච්ච ගාමිණී හත්තටුගම සෝමලතා සුබසිංහ වගේ අය මැරෙන කනුත් කරේ. හත්තටුගම සයට බ්ලඩ් කැන්සර් හැදිලා වතුර බෝතලේ අතේ තියාගෙන කතා කරන්නත් අවර ඒ තනියම ගිහිලා කරනවා. සෝමලතා සුබසිංහ මැතිණියත් එහෙම. ඉතින් එහෙම තමයි කැප වෙන ගොඩාක් අය ඉන්නවා. මේ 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 වෙනුවෙන්ම කැප වෙන මේ මේ කියන්නේ තමන්ගේ රංගපෑම් තමන්ගේ නිර්මාණ විතරක් මිනිස්සු අතරට ගෙනින්නට වඩා මේ නිර්මාණ බලන්න ඕන කරන රසඥතාවයෙන් පරිපූර්ණ දැනුමින් පරිපූර්ණ ජන සමාජයක් ගොඩ නැගීමත් අපේ වගකීමක්. ඒක අපිට වෙන කොහෙවත් කරලා දෙන්නේ නැහැ. ඒක නැති කරන එක අනිත් තැන් වලින් කරන්නේ. ඉතින් ඒ නිසා ඒ සඳහා කැපවීම අපේ වගකීමක් කියලා මම සලකනවා. මම ඒ සඳහා වගකීමෙන් කැප වෙලා ඉන්නේ. ඉතින් මේ මේ ගීතයත් ඊළඟ එකට එනගේ තින්නත් ඕකම තමයි. අපි කතාව හරියටම එතනට එනවා. මේක පොඩ්ඩක් පැහැදිලි කරන්න. මේක මේ මේ දවුලක්ගෙන සබේට එන කියලා මේ සුනිල් ඉදිරිසිංහ මහත්මයාගේ මේ මල්වැහි පොදට කියන මේ ගීත ඇල්බම් එන ගීතයක්. මේක හරි ලස්සන ගීතයක්. මේක වැඩි ජනප්‍රිය වුණේ නැහැ. ඒකෙදි පිට අනිත් ගීතවලට තරම්. හැබැයි මේ මේ වැඩසටහනට ගීත තෝරද්දි මම එතුමාගේ වෙන ගීතයක් තෝරගෙන තේ ඒක අහන්න මේක යනකොට නිකන් දවුලක් ගැන කියන වචනේ දැක්කම මට දවුලක් අරගත්තම වීදි නාට්‍යකාරයෙක් ගැන දන්නේ. දවුලක් ගහන්නේ අනිවාර්යෙන් කියලා මම නිකන් ආයෙ බලනවා. හරිම ලස්සනයි. මේක ඇත්තට අපි උගා කලාකරුව ගැන කියන මොකද අපි මේ සම්ප්‍රදාය රකින්න නැත්තම් මිනිස්සුන්ව මේ සුවපත් කරන්න යහපත් චේතනාවෙන් නිර්මාණකරුවන් බිහි කිරීමේ අරමුණින් ඔය ශිෂ්‍ය પરම්පරා හදන්න වැය වෙන ගුරුන්නාන්සලා ගැන තමයි මේ කියන්නේ. මේක හරි සමීපයි අර මනෝරත්න මහත්මයාගේ මේ මේ ගුරු මේ මේ තලමල පිපිලා නැටි රම්බරණා ගුරුන්නාන්සේ තමයි මේ කියන්නේ. ඒ ඒ ඒ වගේ ඒ වගේ මම දැකපු අපේ අපි වෙනුවෙන් අපිව මේ තත්ත්වයට ගේන්න හදපු ගුරුවරු ඒ අය අපේක්ෂා කරන දෙයක්. නමුත් අපි ශිෂ්‍යයන්ට උගන්වලා ඇරියම් අපි දැන් සෞන්දර්ය විශ්වවිද්‍යාලේ අපි ගීතයේ ස්වභාවිත ගීතය ගැන මේ නාට්‍ය ගැන සාහිත්‍ය ගැන උගන්වලා ඇරියට සමහරට උන්ට ඒක තුළ පවතින බෑ. උන් ඒව වෙන වෙන විකල්ප මාධ්‍යරි ඉන්න සමහරට ඒව අවභාවිත යොදන අවස්ථා හරියට තියෙනවා දකින්න නැටුම විශේෂයෙන්ම. ඉතින් ඒවා මේ ඒක නිසා මං හිතන්නේ මේ ගුරුන්නාන්ස කෙනෙක්ගේ තියෙන ඒ ශෝකාලාපය සහ
ඒක තියෙන සමාජ විවරණය තමයි මේ ගීතයේ තියෙන්නේ මේ මේක ලියලා තියෙන්නේ මේ අපේ සමුද්‍රවිත් සිංහ මිත්‍රයා තනුව සහ සංගීතය ආනන්ද පෙරේරා මහත්මයා නිර්මාණය කරලා තියෙනවා ආනන්ද සිය ශක්ති ශක්ති ආනන්ද පෙරේරා සමුද්‍රවිත් සිංහයන්ගේ වදන් සුනිල් ඉදිරිසිංහයන්ගේ ගීතය අද තෝරා ගන්නවා ජීවිතයට සම්බන්ධයෙන්ද ජීවිත අවබෝධය ලබාගත් දේවල් මේක මම මේ කිරීමට අර එවැනි शिष्य परंपरा हदल मेरटे कलाव आरक्षा करन्न दिविहिमेन कैपेच्च सियलूम कलाकरुवंट उपहारयक् वेवा किला तमयि मम गायना करन्न होदयि अपि एमन गायना करनवा एक ගෙන සබයට එන අනබෙර කොළමට නටන රඟ මඩලෙ උඹට තනිද වනි කීරාල මුතු වැට කොයි කිසිරුණාද උඹේ මුතු මාලේ ගෙන සබයට එන අනබෙර කොළමට නටන රඟ මඩලෙ උඹට තනිද තනි කීරාලේ මුතු වැට කොයි විසිරුණාද උඹේ මුතු මාලේ කිඳුරු ගැටව් ආඬි ගුරා උරුළු පැටව් මනමේ සඳ කිඳුරු ගැටව් ආඬි ගුරා උරුළු පැටව් ශිල්ප දිදී නුඹ හැදුවේ තාත්තෙක් වගේ පිට දේශක කාරණතු උන්ට අත අගේ සබයට එන අනබෙර කොළමට නටන රඟ මඩලෙ උඹට තනිද පනි කීරාලේ මුතු වැට කොයි විසිරුණාද උඹේ මුතු මාලේ හොඳයි අපි දවුලක්ගෙන තමයි සබේට පැමිණියේ ඉතින් ඊට පස්සේ අපිට තියෙන අවසාන විරාමය ලබා ගන්න ඊට පස්සේ තවත් හොඳ ගීතයක් තිබෙනවා ඔබ ඇසිය යුතු වර්තමානයේ ඒ කියන්නේ පරණ ගීයක් පරණ ගීතයක් චිත්‍රපට ගීතයක් ඇත්තම ඇයි එතුමා තෝරගත්තේ කියලා අහන ගමන් බොහොම රසවත් අන්දරයක් ඒක ඇතුලේ තියෙනවා කියලා මම හිතනවා මේ විරාමයෙන් පස්සේ අපි ඒක විසඳගමු නොවන මම හොඳයි ඉතින් අද මානවන මම රස දෙන හතක රසකාමීත්වය අපි බොම රසවත්ව විමසා බැලුවේ ප්‍රසන්නජිත් අබේසූරිය නැමැති මේ ජ්‍යෙෂ්ඨ කාර්යබහුල
නාට්‍යවේදියා නාට්‍යකාරයා ගේ ජීවිතය ඇතුළට ගිනා බහල ඔහුගේ ගීතවත් බව නැට්ටුකාරකම සහ සෙසු දේවල් රංගන හැකියාව මේ වගේ දේවල් සහ ඉගෙනගත්ත දේ උගන්නමින් රටවටේ යන විදිහ රටවටේ විතර නෙමෙයි ලෝකෙ වටේ ගිය නාට්‍යකාරයෙක් හැටියට මේ හැමෝම දැක්කම අහන ප්‍රශ්නේ නේද මේ කොහොමද මෙච්චර වැඩ කරන්නේ කාලේ හොයාගන්නේ කියලා සමහරව ඒක කියන සමහරට විශ්වාස නැහැ දැන් මම මෙහෙම ඉන්නම් කිව්වම එනවයි කිව්වට විශ්වාස නැහැ මම ඉතින් හැබැයි මගේ අර අර මං කියන ගලුම් ක්ෂේත්‍රයේ ඉඳලා මම අර කලමනාකරණය කරගත්ත කාල කලමනාකරණය කරනේ ගැනයි අනික ඉතින් අපි ඒක හරියට සැලසුම් කරගත්තාම හරියට කරන්න පුළුවන් එකක් ඉතින් අපි අර අනිත් දේවල් වලට තියෙන කාලය වැය කරන්න ඕනේ ඉතින් නිදා ගන්න තියෙන ෆෝන් බලන්න තියෙන යාළුවෝ එක්ක chat කරන්න තියෙන අපි එහෙම නැත්තේත් නේ අපි හොඳට කනවා බොනවා යාළුවෝ එක්ක විනෝදත් වෙනවා හැබැයි මම මගේ කොටස් හරියට කරනවා දැන් මම මේ වැඩ කොර සාර වැඩ සම්භාරයක් කරන්න විශ්වවිද්‍යාලේ කවදාවත් ළමයින්ගෙන් මට චෝදනාවක් නැහැ වෙලාවට නොකරයි කියලා හැබැයි ඒගොල්ලන්ට මම නීති දාන වෙලාවට ආවේ නැත්තම් වහනවා පන්තිය ඒ විනය මොකද ඉත්‍යාම අත්‍යවශ්‍ය ඒ විනය අපේ අපේ විෂයන් ඉගෙන ගන්න එකට ඒ විනය හරි වැදගත් ඉතින් ඒක හුඟක් ඇයට නැහැ දැන් දැන් අපි සමහරවිට අපිට ඒක ඒ පුරුද්ද තාම තියෙන දැන් පුහුණු වීමකට උනත් අපි එන්නකෝ දෙකට අපි දෙකට ඒ කියන්නේ දෙකට විනාඩි 10කටවත් කලින් අපි එතනට යනවා දැන් අපි මේ දවස්වල අපි කියවන සමහර පරණ නාට්‍ය නැවත නිශ්වා මේ රිහසල් කරද්දී පරණ අය එනවා වෙලාවට අලුත් අය තමයි ටිකක් වෙලාවට එනවා අර අඩු ඒගොල්ලන්ට අලුත් අය මේ කියන්නේ බේසිකලි විතරක් නොමැති ෆෝන් එකවත් ආන්සර් කරන්න ඒ කියන්නේ බැලුවම මං හිතන්නේ ඒගොල්ලන්ට මේ ඒ දුරකතන එහෙම නැත්නම් කෝල් විතරයි ගන්න බැරි අනිත ඔක්කොම තියෙනවා සංනිවේදනයේ වැඩි කමද මන්ද දැන් අපිට ඉස්සර එන්නේ පෝස්ට් කාඩ් එකක් විතරනේ ආවල් අපි ගමු දැන් මේ නොවැම්බර් මාසේ නම් දෙසැම්බර් මාසේ 28 වෙනිදා ආවල් වෙලාවට නාට්‍ය ආවල් දිය උදේ 10ට කොටුව ස්ටේෂන් එක ඉස්සරහට එන්න ඔච්චරයි පෝස්ට් කාඩ් එක ඉතින් අපි හැබැයි මාසෙකට පස්සේ තේ නියමිත වෙලාවට එතනට යනවා නැවත නැවත කෝල් කර කර ආයි දැන් මේ පස්සෙකටත් දැකලා දැන් මේ අපි ඔක්කොටම මේ අත්දැකීම බස් එකේ නිකලත් අපි ෆෝන් එක දැන් කොයි හරියද කොයි හරියද කොයි හරියද එහෙම සංනිවේදනය තුන හැබැයි ඔක්කොම වෙලාවට ආව වෙලාවට ගියා ඉතින් ඒ සමහර පෝස්ට් කාඩ් එවනවා මේ ඇඩ්‍රස් එක ලියලා තියෙන කලින් ඉතින් අර මිටියම ලියාගෙන තියා ගන්නවනේ ඔව් සමහරට පණිවිඩේ මුකුත් නැහැ එම්ටි එම්ටි පෝස්ට් කාඩ් එකක් කියන්නේ ඉතින් ඒතර පෝස්ට් කාඩ් එක එව්වෙක් කෙනාගාවට ගිහලා අරන් ගිහලා අහනවා ඔබ මොකද්ද මේක ලියන්න හිතාගෙන හිටියේ කියලා හැබැයි ඒ ඒ අතරෙත් අපි වෙලාවට වැඩ කරා ඒ ඉතින් ඒ පුහුණුව වෙන්න ඇති මට එකක් ඒකේ තියෙන වටිනාකම සහ ඒකේ තියෙන අවශ්‍යතාවය තේරුම් ගත්තාම අපිට ඉබේ ඒකට වෙලාවල් හැදෙනවා අපිට උවමනා අපි දැන් උවමනා නැති අපිට උවමනා කරන දේවල් අපි වෙලාව හදා ගන්නවානේ දැන් මොන ප්‍රශ්න තිබ්බත් අපි කියමු තරුණ ළමයෙකු තමන්ගේ පෙම්වතියත් එක්ක රැයට කතා කරන්න පැය භාගයක් විනාඩි 20ක් 30ක් සමහර ටෙලි වෙනකන් නයිට් ටයිම් ඩේ ටයිම් වෙනකන් කතා කරන්න තියා ගන්නවානේ ඒ වමනාව අනිත් වැඩවලට තියාගත්තාම හරි. වැඩසටහන ගැන මොකද ඉතින් දැන් වැඩසටහන ඔබ බේල පහෙන් මොදැටි නරඹනවා ඇති කියලා මම හිතනවා. අනිවාර්යෙන් මම නරඹනවා මම මේ වගේ වැඩසටහන් මම නාලිකාවකම තියෙන මෙවැනි වැඩසටහන් මම පියාහනවා මොකද අපිට ඒ රසය ඕනෙ හින්දා. දැන් අපිට ඉස්සර වගේ ඔය ප්‍රසංගත් නැහැ නිසා වගේ සඳකට පහන වගේ සත්‍ය ගීතය වගේ පවන වගේ බලන්න. ඉතින් ඒ නිසා සංගීතීය වැඩසටහන් ගොඩාක් වෙලාට මම හැම චැනල් එකකම බලනවා. මට ආසාවකුත් තිබුණා ඇත්තටම ඒක නෙවෙයි මට බයක් තියෙනවා ඇත්ත කියනවා මම බයි අදත් මේ සින්දු වල බයෙන් කියන්නේ වේදිකාවේ නම් අපි තින් අත දිගහැරලා කට ඇරලා බය නැතුව කියනවා මේ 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 වගේ වාදක මණ්ඩලාව මේ වගේ සංගීත භාණ්ඩ ගොඩක් මැද්දට ආවම ඇත්තටම බයයි ඉතින් උවමනාවක් ආසාවකුත් තිබුණා මේකට ගීත ගයන්න මම හරියට අගේ කරනවා දැන් මේ මේ කතා බහ ඇතුලේ සමාජයට අපි අතිශය පෞද්ගලික දේවල් මේ කතා කරන හැබැයි ඒවා සමාජයේ මේ වශයෙන් වැදගත්යි කියලා මම විශ්වාස කරනවා මේ අහන්න නැති ගීත ඇහෙනවා. මේ පිළිබඳව ඒවා අදපුවාය ගැන කතා වෙනවා. මේක එක්තරා විදිහකට අවිධිමත් අධ්‍යාපන ක්‍රමයක් මේ. අපේ තරුණ ළමයි දන්නේ නැහැ සමහර ඉංග්‍රීසි දන්නේ ගීත කියලා අහන්නේ වෙනම කොටසක්. සමහරට ඔරිජිනල් සින්දු මතකත් නැහැ දැන් මේ ඒවා වෙනස් කරලා ඒවට එක එක දේවල් එකතු කරලා ඔරිජිනල් සින්දු දන්නේ නැති වගේ වෙන්න පුළුවන් අවස්ථා තියෙන මේ දැන් අර කොලේකත් සිසසේනාරත්න මහත්මයාගේ සින්දුවේ ගායනය කියලා මේ ප්‍රින්ට් අවුට් එක අරගත්ත එකේ වෙන නමකුත් තියෙනවා ඒ අර කවර් එකක් හරි කවර් කරපුවානේ නේද ඉතින් වැඩසටහන ඉතාම වැදගත් ඉතාම අගය කරනවා මම මේ අවසාන වශයෙන් ස්තුතියකුත් කරන්න කැමතියි මට මේකට ආරාධනා කරාට ඔබතුමාට සහ අපේ මේ වාදක මණ්ඩලයේ බොහොම ඉවසීමෙන් අපේ ගීතවලට
සහයෝගෙදීලා අපේ නිෂ්පාදක නිෂ්පාදකතුමාට ඒ වගේම මට කතා කරපු මිත්‍රීන සියලුම දෙනාට අපේ ඒ වගේම මේකප් කරන තැන ඉඳලා ඉතාලම ලෙන්ගත් උසලක විශේෂයෙන් මම ස්තුති කරන්න ඕනේ මට මේ ගීත තෝරගෙන ඉතින් තෝරගත්තර මට පුහුණු වෙන්න අතරම වෙලාවක් තිබුණේ නැහැ පහුගිය ටිකේම මම විවිධ වැඩවල ඉඳලා ශාන්ත පීරිස් අපේ සෞන්දර්ය කලා විශ්වවිද්‍යාලයේ අපේ ඩිපාර්ට්මන්ට් එකේම නාට්‍යහරං කලා මේ නාට්‍ය සංගීතය පිළිබඳ ගුරුවරයෙක් මගේ මිත්‍රයෙක් සම්මානීය නාට්‍ය අධ්‍යක්ෂ එතුමා සර් පිනාවත් උසංගේලා මං වෙනුවෙන් මෙවිල්ල මට ඊ පෙරේ දවස් දෙකේ යන්තම් පුහුණු වීමක් කරලා දුන්නා මං ගොඩාක් එතුමාට ස්තුතිවන්ත වෙනවා චාමර ගම ඇතිගේත් මට යම් යම් වෙලාවල් වලට උදව් කරා මේ ගීත පුහුණු වෙන්න ඒ දෙපළටත් ස්තුතිවන්ත වෙනවා අපේ පුතාලා දෙන්නට මට මේ ඊයෙනකොට මේ ඔක්කොම print out අරගෙන ලෑස්ති කර තිබ්බා මගේ ලොකු පුතා උවිඳු සන්තෝෂයි මේ අහපු ඔක්කොටම ස්තුතිවන්ත වෙනවා ඔබට යමක් ජීවිතයට මොනවා හරි එකතු කරගන්න පුළුවන් නම් මේ වැඩසටහනෙන් ඒක තමයි මම බලාපොරොත්තු වෙන්නේ බොහොම ස්තුතියි එසේනම් අපි අවසාන ගීතයට එළබෙනවා ප්‍රේමතුමි මිත්‍රනි අද දවසේ අපේ ආරාධිතය බවට පත් උනේ ප්‍රසන්නචිත් අබේ සූර්ය ඔබේ නිවසේ නිරන්තරයෙන්ම රැඳෙන කෙනෙක් හදවතේ රැඳිච්ච කෙනෙක් ජනප්‍රිය කෙනෙක් කාර්යබහුල කාල වේලාවන් අතරතුර ඔහුට අවශ්‍ය නම් ඔහු අපිට උගන්වලා යනවා ශේෂ කරලා යනවා අපේ හිතේ අවශ්‍ය නම් කාලය හොයාගෙන ඒ සඳහා එළඹිය හැකි පැමිණිය හැකි ඒ වැඩේ සඳහා යෙදිය හැකි කියන එක ඒක පැහැදිලිව අපි උගත යුතු දෙයක් අවසානයේ ඔබ තෝරගන්න ගීතය මම ඔබට කිව්වා මේක වර්තමානයේ පො දෙයයන් පිළිබඳව හරියට දෙයයන්ට බාර දෙය යුතුයි කියන තැන්වල කියන්නේ යම් යම් තැන්වල තැහෙනවා ඉතින් දෙයයන්ගේ පිටයි කියලා නේද කියන්නේ නේ රටේ වගේ පරණ චිත්‍රපටි ඉතින් අපි මගේ අපේ කඩේ මම ඉන්නේ අපේ තාත්තා ඉලවලු කඩේ කඩේ වැහලේ වුණාම අපේ අයියායි මමයි රැට යනවා ගැලරියට ගිහිල්ලා රැ 9:30 ෂෝ එක බලලා එනවා ඉතින් තාත්තා ලිතන්නේ අපි කඩේ මුර කරනවා කඩේ ඉන්නේ නැති කියලා අපි යනවා අයියා පස්සේ බලන එක අතරේ මූ බලන්නේ පරණ මල ජරාවල්ම කියලා එයාට ඒව ජරාවල් හැබැයි මම හරි ආසයි මේකේ තියෙන සින්දු 10ක් තියෙන 10ම එකසේ ජනප්‍රියයි මේ කරුණාරත්න බේසිකර මාත්මේ මේ ගීත සේරම දීලා තියෙන හින්දි තනු වලින් තමයි ගීත අරන් තියෙන්නේ එකක් හෝ දෙකක් කරන විරුඳු පන්තියක් එහෙම තියෙන ඒ අරුණාම මේ ගීතේ හරි මේ චිත්‍රපටේ හරි වටින්නේ ජෝතිපාල මහත්මයා පළමු වරට ගීතයක් ගායන්නේ මේකේ සීතු සුනිල් තියයි දහරා කියන ගීතේ ඒ වගේම ඉන්ද්‍රාණි විජය බණ්ඩාර කුරුළු ගුණේ සුදන දිනේ සිත වුණු වෙන තරමානේ කියන ගීතේ ගායනා කරන පුණ්‍යාහින්දිනි මුල්වරට ප්‍රධාන චරිතය රඟපාපු චිත්‍රපටේ මම මේ පොඩි කාලෙත් මේවා අහලා මේ හරි ආසයි මේ ගීතේ මම හරි ආසයි අපේ මේ අම්මගේ නංගි කෙනෙක් බඳින්නාව කීඩි අංකල් කියලා කීඩි මාමා කියලා අපි කියන්නේ. එයා මේවා කියනවා හරි ලස්සනට. මේ රසය ඇඟේ තිබුණා ඉතින් මම ඒක නිසා මට මේක අවස්ථාවක් ලැබුණා ගායනා කරනවා කියලා හිතාගෙන හිටියා. කීඩි අංකල්ට ඉන්නවද? නෑ අනේ ජීවිතුන් අතර නෑ එතුමා. එයා පුංචි අම්මනම් තාම ඉන්නවා. මේ තාම ලස්සනට මේ මොහිදින්බේක් පිස්සුවක් තිබුණා එයාට. රැහැට පුංචි අම්මව බලන්න ඇවිල්ලා දෙන්න ඉතින් අර ගෙදරට එන්න ඉතින් කතා බහ කරලා පොඩ්ඩක් ප්‍රේම කරලා යන්න පුදුම අනේක් මම ඒ දෙන්න කවුරුද අනේ කේලි අංකල් තව එකක් ගියා මේ මොහිදින් බෙක් මහත්තයාගේ සින්දු හරියට ලස්සනට එයා කියනවා එතුමා කියන එකෙන් තමයි මට මේවා කියලා රසයක් ඇති වුනේ බොමිසුදි ප්‍රසාද ප්‍රසන්නජිත් ප්‍රසුතුන්තර නැවත වතාවක් කියපනම් අපි ගිහිල්ලා එන සූදානම් අපේ සති සුබුත් පරිදි හමු වුණ අපේක්ෂාවෙන් නික් වෙනවා මේ ගීතය හොඳින් අහන්න සමහරට නැගලා යන ගතියකුත් තියෙනවා රයිට් ඔබේ මේ හිතේ ලගින වදන් සහ හැඟුම් පෙළකුත් තියෙනවා පොඩි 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 නිකන් ඔබ පොළඹවන සුළු දේවලුත් තියෙනවා ඉතින් දෙයියන්ගේ පිහිටයි කියන එක තමයි මේකේ තියෙන්නේ ඒ කියන්නේ ඔබේ බල ශක්තියේ මාගේ අනුප්‍රාණය ඔබ ඔබගේ දෙයියන්ගේ පිහිටම තමයි අපේ ජීවිතයේ සඳහා යම්කිසි දියුණුවක් හොඳක් පතා තිබෙන්නේ කියන එක තමයි මේකේ තියෙන්නේ ඔබට ජයම පමණයි ආයි දවසක අපි හම්බ වෙමු බොහොම සුදු Yeah.
හිම බිම පාලන සුරිඳේ හිම බිම පාලන සුරිඳේ ඔබේ බල ශක්තියේ මාගේ අනුග්‍රහණේ ඔබේ බල ශක්තියේ මාගේ අනුග්‍රහණේ හිම බිම පාලන සුරිඳේ ඔබේ බල ශක්තියේ මාගේ අනුග්‍රහණේ ඔබේ බල ශක්තියේ මාගේ අනුග්‍රහණේ හිම බිම පාලන සුරිඳේ අද ප්‍රේම බැමි බිඳීලා සිත පැරිලා චංචල වීලා අද ප්‍රේම බැමි බිඳීලා සිත පැරිලා චංචල වීලා ආවේ වියෝවි ජීවෙන් එපාවි ගින්නේ හිදාවි හද දාවි ඇගි හඬ තාම දේ දොකාරේ ඔව් විශ්වාසයි මට ඇගෙ ප්‍රේමේ ඔබේ බල ශක්තියේ මාගේ අනුග්‍රහණේ ඔබේ බල ශක්තියේ මාගේ අනුග්‍රහණේ හිම බිම පාලන සුරිඳේ ගලේ බසසේ ආවිලා සිටි ප්‍රාණේ පුදන්න බැඳීලා ඇඟලේ මසසේ ආවිලා සිටි ප්‍රාණේ පුදන්න බැඳීලා ඇගෙම අම්මා මානෙන් උතුම්ම දෙදෙනාම විස කොට දම්මා මහවිපත කිකල අපරාදේ මතු මතු වේද මිනි වගේ ප්‍රේමේ ඔබේ බල ශක්තියේ මාගේ අනුග්‍රහණේ ඔබේ බල ශක්තියේ මාගේ අනුග්‍රහණේ හිම බිම පාලන සුරිඳේ ඔබේ බල ශක්තියේ මාගේ අනුග්‍රහණේ ඔබේ බල ශක්තියේ මාගේ අනුග්‍රහණේ හිම බිම පාලන සුරිඳේ හිම බිම පාලන සුරිඳේ